නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. හැමදිනාටම තෙරුවන් සරණයි. යෝ සාගරේ ජලදී කං රුධිරං අදාසි භූමින් පරාජිය සමං සමන්සදානං මේරුප්පමාන මදිකං සමෝලී සීසං තේතාරකා දිකතරං නයනං අදාසි. මහා සාගරේ ජලය පරයා රුධිරය දන් දී මහා පොළොවේ පස් පරයා සියල්ල දන් දී හිස් අහසේ තරු කැට පරයා අබිනීල නෙතු සඟල උපුටා දන් දී මහා මේරු පර්වතයේ පරයා ඔටුනු පලන්නෝ හිස් දන් දී ඔබ මා කෙරෙහි මහා කරුණාබර නෙතින් දැක සාරා සංකේය කල්පලක්ෂයක් පෙරම් පුරා සම්බුද්ධත්වයට පත්ව දේශනා කොට වදාළ උතුම් ධර්මස්කන්ධයෙන් බිඳක් ශ්‍රවණය කරමින් සාකච්ඡා කරමින් ඒ බුදුරජාණන් වහන්සේ පින්නූ සාන්ත සුන්දර මාර්ගයට අප්‍රමාදී වී අනුගත වීමට පුණ්‍ය ශක්තිය වර්ධනය කරගෙන හේතු කාරණා සකස් කරගන්නටයි අද දිනත් මේ සූදානම් වෙන්නේ. එතකොට පින්නතුනි, ඒ නිදුකානන් වහන්සේ පින්නූ ඒ උතුම් සද්ධර්මය කියන්නේ මොකක්ද? ඒ ධර්මය කියන්නේ මොකක්ද? ස්වාක්කාත වූ, සන්දිට්ඨික වූ, අකාලික වූ, ඒහිපස්සික ඕපනයික පච්චත්තම් වේදිතබ්බ විඤ්ඤූහි බවටයි ධර්මය කියන්නේ. ඒ ධර්මයේ ස්වභාවය මොකක්ද? ගාම්භීර, දුද්දස්ස, දුරනබෝධ, අතක්කාවචර, සාන්ත, ප්‍රණීත. මේ තමා ධර්මයේ ස්වභාවය. ඒ ධර්මයේ දකින්නේ, ඒ ධර්මයේ දකින ප්‍රතිපදාවට අනුගතව ප්‍රතිපදාව ඉස්මතු කරගන්නේ කවුද? තීක්ෂණ නුවණින් නිපුණාය, පුණ්‍ය ශක්තිය සකස් වුණාය. එතකොට ඒ ධර්මයේ දේශනා කරන්නේ කවුද? කල්යාණ මිත්‍රයෝ. ඒ ධර්මයේ දේශනා කිරීමේදී අහන කෙනා තුළ අනුගත වෙන්න, වීර්ය දරන කෙනා තුළ මොකක්ද ඉස්මතු විය යුත්තේ? ඒ සත්‍ය බුද්ධ වචනේම නම් ධර්මයේ දේශනා කරන්න. කිසිම නිර්ණායකයකින් මැනීමක් කළ නොහැකි, කිසිම විනිශ්චයකින් ප්‍රමාණ කිරීමක් කළ නොහැකි, ලඝු කිරීමකට ගොනු නොවන, සුඛී රාමුවට නොගැලපෙන, ස්වාධීන දැක්මට තහවුරු නොවන, ගාම්භීර, දුද්දස්ස, දුරනබෝධ, අතක්කාවචර ස්වභාවයක් එක්ක ප්‍රතිපදාවක් ඉස්මතු වෙන සකස් වීමකුයි. ඒ සකස් වීමට නිර්වචනයක් තමා පින්නතුනි යෝනිසෝ මනසිකාරය කියන්නේ. ඒ ස්වභාවික ප්‍රතිපදාවක් ඉස්මතු වෙන විදිහට චින්තන සකස් වීමක් යෙදෙනවද? ඒ සකස් වීමට නිර්වචනයකුයි යෝනිසෝ මනසිකාරය කියන්නේ. ඒ මොන ධර්මයේද? බුදුරජාණන් වහන්සේ දේශනා කළ දුර්ලභයි කියූ සද්ධර්මය. ඒ සද්ධර්මයේ දුර්ලභයි. ඒ සද්ධර්මයේ දුර්ලභයි පින්නතුනි. බුදුරජාණන් වහන්සේ දායි කියූ කතාව සත්‍යයි. ඒක එහෙමමයි. ඉතින් ඒ වගේම ඒ ධර්මයේ දේශනා කරන කල්යාණ මිත්‍ර සම්පත්තියද අපිට විනිශ්චය කරන්න බැහැ පින්නතුනි. මරණය අපි කාටවත් විනිශ්චය කරන්න බැහැ.
ඔබේ ජීවිතයේ මරණයත් එහෙමමයි. තව කෙනෙකුටවත් Tamanටවත් විනිශ්චය කරන්න බෑ. ඉතින් ඒ නිසා මේ ලැබුවා වූ නව වසර ඔබ පින්වත් සියලු දෙනාටම බුද්ධ රත්නේ, ධම්ම රත්නේ, සංඝ රත්නේ අනන්ත ගුණ බලයෙන්ද තමන් විසින් මෙතෙක් කාලයක් රැස් කරගත්තා වූ කුසල සම්භාර ධර්මයන්ද හේතු උපකාරව ඒ උතුම් අමා ධර්මය සිතින් කයින් වචනයෙන් පුරුදු කරමින් ප්‍රතිපත්තිමය වශයෙන් ධම්මෝ භවේ රක්කති ධම්මචාරී පිහිට රැකවරණය ආරක්ෂාව පිළිසරණ ලබන්නට ලැබී තව තවත් මේ ධර්මයේ ජීවිතයට ලං කරගෙන දහමින් පෝෂණය කරගනිමින් සුඛ ප්‍රතිපදාවෙන් උතුම් දහමින් සැනසෙන්නට ඔබ පින්වත් සියලු දෙනාටම මේ ලැබුවා වූ නව වසර පුණ්‍යවන්ත නව වසරක්ම වේවායි ස්වාමින් වහන්සේ නමක් හැටියට මම ඔබට මුලින්ම ආශිර්වාද කරනවා. ඉතින් ඔබත් ඒ සම්පවංක බවින් යුතුව මේ උදා වූ නව වසරේ ප්‍රතිපත්තිමය වශයෙන් අප්‍රමාදීව වීර්යය දරනවා කියන අදිෂ්ඨානය ඇති කරගමු. පින්නතුනි, මේ ධර්මයට අනුගත වීමට උපකාරක කාරණා වශයෙන් මුලින්ම මතක් කරන්න ඕනේ. පින්නතුනි, මේ භාග්‍යවතුන් වහන්සේ පෙන්වන ඊතර වෙන පරියායක කාරණාවක් මුල් කරගෙන කවුරු හෝ කල්යාණ මිත්‍රයෙක් හෝ ගුරුවරයෙක් හෝ විග්‍රහයක් කරනවා නම් තමන්ට මේ ප්‍රතිපදාවට අනුගත වීමට හරි වූ නිවැරදි වූ විදිහක් හොයාගන්න ඕනේ කියන චින්තනයෙන් ඉස්සරළම අයින් වෙන්න පින්නතුනි. ඒ චින්තනය පළමුවෙන්ම අයින් කරගන්න. ඒ කියන්නේ අද ගොඩනෙක්ට ඕනේ කැමති යම් විග්‍රහයක් කළාම ඒ විග්‍රහයෙන් හරි අර්ථවත් බවකින් හරි වූ නිවැරදි විදිහක් ගමන් කිරීමට ඉස්මතු කරගන්න. එහෙම නැත්නම් ඒ කාරණාව දකින්න හරි වූ නිවැරදි වූ අනුගත වීම ක්‍රමය හොයාගන්න. එහෙම ක්‍රමයක් ඉස්මතු කරගන්න උත්සාහ කරනවා. දැන් මේ මොකද්ද කරගන්න යන්නේ? ඊතර වීමේ මඟක් කුළු ගන්වන විග්‍රහයක් කරනකොට ඒක දකින විදියක් වෙනම හරි වූ නිවැරදි වූ විදිහක් හොයන්න හදනවා. ඉතින් මේ විදිහට ඒ කාරණාව දකින හරි වූ නිවැරදි විදියක් හොයන්න ගිහින් මොකක්ද කරගන්නේ? ඊතර වීම පුළු ගැන්වූ විග්‍රහයට ඈඳින එක. ඇයි ඉතින් ඒ කාරණාව හරි වූ නිවැරදි වූ විදිහට හිතන්න ක්‍රමයක් ඉස්මතු කරගන්න හදනවා කියන්නෙම ඒ කාරණාවට ඈඳිනවා කියන එක නෙමෙයිද වෙන්නේ? හොඳට හිතන්න මං කියන එක. ඇයි ඒ කාරණාවනේ හරි විදිහට හොයන්න හදන්නේ? දැන් එහෙම කරන්න ඒකට ඈඳින්න එපාද? හරි වූ නිවැරදි වූ විදිහට හොයන්න නම් ඒ කාරණාවට ඈඳින්න වෙනවා. ලං වෙන්න වෙනවා. හොඳට තේරුම් ගන්න මේ කියන එක. හරි විදියකින් හොයන්න යනකොට ලං වෙන්න ඈඳින්න වෙනවා. ඇයි අර කියන කාරණාව අනුව කල්පනාවක් යනව නෙවෙයිනේ. කියපු කාරණාව අනුව හරි වූ නිවැරදි වූ විදිහක කල්පනාවක් කරන්න නම් එක්කෝ ඒ කාරණාවට ලං වෙන්න වෙනවා, නැත්නම් ඒ කාරණාව හරි වූ විදිහට හිතන්න මෙහෙට ඒ කාරණාව ලං කරගන්න වෙනවා. ඔබ හිතන්න මම මේ කියන එක. දැන් ওই දෙකෙන් එකක් හරි වෙනවා කියන්නේ මේ පින්නතුනි ඒ අනුගත වීම නෙමෙයිනේ සිද්ධ වෙන්නේ. ඒ සිද්ධ වෙන්නේ අනුගත වීම නෙවෙයි. අනුව කල්පනා කිරීමක් නෙමෙයි. හරි වූ නිවැරදි වූ විදිහට කරන්න ගින් උපදි කෘත්‍ය කුළු ගන්නන විග්‍රහය තියෙන දෙයක් හැටියට ඇති බවින් ස්වාධීන රාමුවට කොටු කරගෙන හොයන්න හදනවා. ඊට පස්සේ හිතිල්ලකින් කියනවා නෑ නෑ ඒක ක්‍රියාවක් නේ. ඒ වුණාට දැන් ක්‍රියාව ඇති බවින් නෙදිලාද නැද්ද? ක්‍රියාව විග්‍රහයක් නැති නිසා අපි ක්‍රියාවක් කියලා නම් කරනවා හිතිල්ලකින්. ඒ වුණාට ඒ ක්‍රියාව ඇති බවින් නෙදිලාද නැද්ද? ඇති බවින් නෙදිලා. ඔබ හිතන්න මේ කරන වැඩ පිළිවෙලත් එක්ක මෙවැනි කාරණා වෙනවනම්. ඉතින් ඒ ඇති ක්‍රියාවනේ දැන් හොයන්න හදන්නේ. ක්‍රියාවක්ලු. ඒ වුණාට හොයනකොට හොයන්නේ තියෙන ක්‍රියාවක්. මොකක්ද ඒක? මට නම් ඒක
හිතන්න යන විදිහ තේරෙන්නේ නැහැ කියන්න. හරි පුදුමයි මේ විතක්ෂණයට අනුගත වෙන විදිහම. ditta sutta mutta විඤ්ඤාතත් අත්තාමේති කරගෙන හොයන්න හදන්නේ. දුක උපදී කෘත්‍යයක් විග්‍රහ කළත් අත්තාමේති කරගෙන හොයන්නේ. ක්‍රියාවක් හැටියට විග්‍රහයක් කළත් ඇති බවින් ලං වෙලා හොයන්න හදන්නේ. දැන් ඊට පස්සේ ඒක හිත හිතා යනවා කියන්නෙම සකන් දිට්ඨි පරිබ්බසාන වෙනවා එච්චරයි වෙන්නේ. ක්‍රියාව කිව්ව කාරණාවම ඒ කියන්නේ මොකද්ද කියන කල්පනාව කළා නම් හරියට කල්පනා කරන්නේ කොහමද කියන විගදන් හිතා යන්නේ නැතුව එතකින්ම අත්පටි සංවේදී. එතකින් මේ කියන කාරණාව මොකද්ද කියලා කල්පනා කරන අය කල්පනා කරන්න ඕනේ හරි විදියක් නිවැරදි විදියක් ඉස්මතු වීමක් වෙන්නේ නැහැ. අර කරන වැඩෙන් වෙන්නේ මොකද්ද? අත්පටි සංවේදී නෙමේ ඒක අත්තාමීති වෙනවා. එච්චර තමයි වෙන්නේ. දැන් වැඩි කියන්නේ මෙවුවා කිව්වට අහන්නේ නැහැනේ. පින්නතුනි යම් කාරණාවක් කියලා ඒකට යම් අර්ථ විග්‍රහයක් කරනකොට ඔබ අර කියපු කාරණාව එක්ක ඉන්න. යම් කාරණාවක් කරලා ඒක පළල් කරලා අර්ථ විග්‍රහ කරන ඔබ ඒ කාරණාව එක්ක අනුව කල්පනා වෙන්න. ඔබ ඒ කල්පනා වෙන්න. ඔබට අර්ථ විග්‍රහය ඊට පස්සේ කරන අර්ථ විග්‍රහය ලබා ගන්න හදන්න එපා. ඒකෙන් හරි වූ ක්‍රමයක් ඉස්මතු කරගන්න හදන්න එපා. යම් කාරණා කවුරු හෝ කල්යාණ මිත්‍ර ධර්මයේ යම් කාරණාවක් කියලා ඒකට අර්ථ විග්‍රහයක් කරන්නේ අර යම් කාරණාවේ උපදි කෘත්‍යයට අත්පටි සංවේදී වෙන්න මිස අර්ථය ප්‍රතිපදාත්මකව ප්‍රායෝගිකව වෙන්න මිස ඒ යම් කාරණාවේ ඇත්ත වූ සත්‍යයක් ඉස්මතු කරන්න නෙමෙයිනි පින්නතුනි. මේ කතා කරන කිසිම කාරණාවක ඇත්තක් නැහැ පින්නතුනි. මේ ධර්මයේ කියලා කතා කරන කිසිම කාරණාවක ඇත්තක් නැහෙනි. ඇත්ත සත්‍ය ඇතිතන කතාවකුත් නැහැ පින්නතුනි. දැන් අපි මොකද්ද ඉස්මතු කරගන්න හදන්නේ? ඔබ හිතන්න දැන් මම කියනවා තම පිළිගන්නේ නැතුව. හැබැයි මේ කතාව නැතුව ඇත්ත සත්‍යයක් දකින්නත් බෑ පින්නතුනි. නමුත් මේ කරන කතාව තුළ කිසිම කාරණාවක ඇත්තක් නැහැ පින්නතුනි. එතකොට ඒ ඇත්ත සත්‍යයක් කියන්නේ මොකද්ද? මාර්ගයනේ පින්නතුනි. මාර්ගය කියන්නේ ඇති ඇත්තක කතාවක ප්‍රවැත්ම ඇත්තක් දකින විදිය හරියට හොයන විදිය හොයාගෙන ඊට පස්සේ දකින කතාවක් නෙමෙයිනේ පින්නතුනි. අනුගත වීමේ කෘත්‍යයට අනුව කල්පනාව කියනකොට නෙක්ඛම්මේනේ. නෙක්ඛම්මේ කියනකොට ditta sutta mutta විඤ්ඤාත නෙක්ඛම්ම වුණාවත් මන් නෙක්ඛම්ම වුණාවත් නෙමෙයිනේ. මේ බුදු පියාණන්සේ පිට ඉඳන්නේ මේක පෙන්වන්නේ. පුද්ගල භාවයක දිට්ඨි සංකප්ප වාචා වායාම නික්මුණා නෙමෙයිනේ පින්නතුනි. මාර්ගයට අනුගත වීම අනුව කල්පනාව තුළ කෘත්‍ය කියනකොට දිට්ඨි සංකප්ප වාචා වායාම නික්මුණා නෙවෙයිනේ. එතකොට ඒකම සුඛියත්වයෙන් එහෙම නිර්වචනයක් නම් යෙදෙන්නේ අපි මුලින්ම නිවැරදි විදියක් හොයාගෙන යන්න හදනකොට. එතකොට ඒ හික්මීමම පරාමාසයක් අනිත් පැත්තෙන්. පින්නතුනි මේ සියල්ල දිට්ඨිය එක තමා කියන අයිති අත්තාමේති කියන කාරණාවත් එක්ක යෙදෙන විදිහනේ. ඒ විදිහට අනුගත වෙන්න හද දෙතිස් ගුණ පහකින් යුතු මිනිස්සෙක් හිටියා කියලා පැවැත්මක් කතාවක් නැහැ පින්නතුනි. ආජීවයේ එක්ක දිට්ඨි සංකප්ප යෙදෙන විදිහෙන් දකින විදිහ එකයි පැවැත්ම කතාවක් පැවැත්ම ඉක්ම වූ ශේක නිර්වචනයක්. එතකොට ඒ ආජීවයේ එක්ක යෙදෙන සිහියයි සතිය කියන්නේ පින්නතුනි. එතකොට ඒ ආජීවයේ එක්ක සතියේ යෙදෙන්නේ නැත්නම් ශේකයක් පිරිහෙනවා පින්නතුනි. ඒ කියන්නේ පුතඥ වෙනව නෙමෙයි මාර්ගය භාවිතා බහුලී කතා වෙන්නේ කියන අර්ථයෙන් පිරිහීම පින්නතුනි. ඉතින් මේ තමා බුදුරජාණන් වහන්සේ පෙන්වන පෙන්වීම එක්ක අනුගත වීම තුළ කෘත්‍ය වෙන විදිහත්. ඒක මොකද්ද? මාර්ගය. ඒකට අරවැනි නිවැරදි කිරීමක් නිවැරදි කරගෙන විදිහකින් හොයන්න යාමක් නැතුව කතා කරද්දී ප්‍රතිපදාත්මකව වෙන කෘත්‍ය ඒක වෙන කෘත්‍ය. ඒක කරන්න එහෙම හදන්න එපා. දැන් මේ කිව්ව විග්‍රහය. එතකොට මුලින්ම එහෙනම් මේ බුදුරජාණන් වහන්සේ කියන කාරණාව කවුරුව කල්යාණ මිත්‍රයෙක් විග්‍රහ කරනකොට ඒ මොකද්ද කියලා විචක්ෂණය කිරීමට ඒ එකගත්වයේ දෙන්න ඕනේ. මුලින්ම එළඹ සිටි සිහියේ එක්ක තීක්ෂණ විචක්ෂණශීලී බවකින් යෝග කරණීය කරන්නට වෙන මොකුත් නෙවෙයි. යෝග කරණීය කරන්නට
අද ආයේ මේ ඇහෙන කාරණාව අනුව මේ දුකයි කියලා යෝගකරණීය කරනවා නෙමෙයි. හැබැයි ওই නිර්වචනයේ දෙන්න බෑ එතන. යෝගකරණීය කරනවා නෙවෙයි. දුක කියන්නේ මේකයි කියලා නිරුක්තිය නිට්ටිය වශයෙන් අරන් මොකක් විග්‍රහ කරත් ඒ දුකයි කියලා ප්‍රමාණ කිරීමක් කරලා දැන් ඒ දුකයි කියලා එතනදි ප්‍රමාණ කිරීමක් කරන්න විග්‍රහයට අනුව යෙදෙන නිරුක්තිය ඔබ නිරුක්තිය ප්‍රමාණ කරගන්නවා. ප්‍රමාණ කිරීමක් කරගෙන ඒක යෝගකරණීය කරන හරි විදිය නිවැරදි විදියක් අල්ලන්න හදනවා. දිට්ඨ කියොත් දිට්ඨ කියන නිර්වචනේ ඒ නිරුක්තිය නිට්ටිය කරගෙන ඒ කියන්නේ දිට්ඨ විදිහක් තියෙනවා. හැබැයි විග්‍රහයක් නැහැ. මේ විදිහට ප්‍රමාණ කිරීමක් කරලා ඒක යෝගකරණීය කරන හරි විදියකින් නිවැරදි විදියක් අල්ලගන්න හදනවා. ආනාපාන සතියට යෙදුනත් එහෙමයි. මොකටද දැන් ඒ දුක යෝගකරණීය කරනවා නෙමෙයිනේ. ඒ පින්නතනේ ඒ හඟීමම දුකනේ. ඒ යෙදීමම දුක. එක්කෝ දැන් ඒ හඟීම අනුව හරි යෝගකරණීය කරනවා නම් ඒත් කමක් නැහැ. චින්තනමය සිහිය පිටලා වරදිනද එතකින්ම යෝගකරණීය කිරීමේ දෙනවා නම් කමක් නැහැ. ඒකත් නැහැ. හරි වූ නිවැරදි විදිහක් හඟිමින් ඒ දුක තුල පිහිටලා ඊට පස්සේ අර විග්‍රහ කරපු දුක හොයනවා. හරි පුදුමයින් පින්නදින පුදුම නැද්ද? තේරුණාද ඒ කිව්ව කාරණාව? හොඳට හිතන්න චුට්ටක්. ජීවිත යෙදීම වූ පංච උපාදානස්කන්ධ නිර්වචනය අර්ථවත් වීම වූ ජීවිත යෙදීමම ඒ යෙදෙන තැන යෝගකරණීය කරනව නෙමෙයිනේ. ඒකනේ විය යුත්තේ. ඒ ජීවිත යෙදීමයි යෝගකරණීය විය යුත්තේ. ඔය කෘත්‍ය වීමට නිර්වචනයක් තමයි පින්නතුනි පංච උපාදානස්කන්ධය යෝනිසෝ මනසිකාර කරනවා කියන්නේ. ඔබ සීල සූත්‍රය අහලා තියෙනවා. ඒක සද්ධානුසාරී වීම කෘත්‍ය තමයි මූලාරම්භය. ඒ කියන්නේ දිට්ඨියා සුප්පටි විද්දා එක්ක චක්කුන් අනිච්චං සද්දාදී අදිමුච්ඡති. දකින්නව නෙමෙයි චක්කුන් අනිච්චං සද්දාදී අදිමුච්ඡති. එස අනිත්‍යයි කියලා ලෝකයේ තුල දෘෂ්ටිය සවිසුද්ධව සද්ධාවෙන් බැස ගැනීම. සත්‍යවාදීව සුතවා අරිය ශාවකෝ අර්ථාන්විත වෙන්න බුදුරජාණන් වහන්සේට යොමුන නැවුන බව තුල චක්කුන් අනිච්චං සද්දාදී අදිමුච්ඡති වීම. එතනදී ආයි බුදුරජාණන් වහන්සේගේ ඒ පෙන්වීමට ආයි යන්න ඕනේ. එතනදී ආයි නැමෙ බුදුරජාණන් වහන්සේගේ පෙන්වීම ආයි නැමෙන්න දෙයක් නැහැ. අර නැවීම තුලම චක්කුන් අනිච්චං සද්දාදී අදිමුච්ඡති කියනකොට ඒ එකම නැවීම තමයි. ඒ තමයි සද්ධානුසාරී කියන කෘත්‍යයේදී. සද්ධානුසාරී කියන අනිත්‍ය දකින්නේ හිම නැහැ. සද්ධානුසාරී කියන බුදුරජාණන් වහන්සේගේ පෙන්වීම වශයෙන් සද්ධාවෙන් බැස ගැනීම තුල ඒ එකම සද්ධාවෙන් නැවෙන නිසා නিত্য වශයෙන් යෙදීම නিত্য වීම වූ ප්‍රායෝගික බවට අනිත්‍ය වශයෙන් වෙන් කර හඳුනා ගැනීම. මේ මොකද්ද? භාග්‍යවතුන් වහන්සේ පෙන්වන සද්ධානුසාරී කෘත්‍යය. බුදුරජාණන් වහන්සේගේ පෙන්වීම වශයෙන් සද්ධාවෙන් බැස ගැනීම තුළ ඒකම සද්ධාවෙන් නැවෙන නිසා නিত্য වශයෙන් යෙදීම, නিত্য වීම ඌ ප්‍රායෝගික බවට අනිත්‍ය වශයෙන් වෙන් කර හඳුනා ගැනීම. දැන් අදාය ditta sutta mutu විඤ්ඤාත මම මේ පැත්තේ ඉඳන් ගලපා හොයන හැවිල්ලක් තමයි හේදෙන්නේ. අනේ වෙහසක් විතරයි. ditta sutta mutu විඤ්ඤාත වෙනම හොයන්න යන්නේ. අහලා ආපු දේ කරන්න හදන්නේ. අහපු කාරණාව කල්පනා කරලා ඒ චින්තන සකස් වීම નિરાයාසයෙන් ඉස්මතු වෙන්න දෙන්නේ නැහැ. අර සද්ධානුසාරී කියන භාග්‍යවතුන් වහන්සේ පෙන්වන්නේ කෘත්‍ය નિરાයාසයෙන් ඉස්මතු වෙන්න දෙන්න හදන්නේ නැහැ. සද්ධානුසාරී කරවන්න හදන්නේ. ඒ සමග්ගෝ විසුද්ධිය වෙන්න දෙන්නේ නැහැ. ඉතින් විසුද්ධියක් කරන්න තමයි උත්සාහ කරන්නේ. ඔබ දැන් ditta sutta mutu ditta අපි මේ ඔබ ditta දකින්නවා කියන කාරණාව හොයන්න බෑනේ. විග්‍රහයක්වත් නැහැනේ කියනකොට ඔබ තුල දැන් විඤ්ඤාත ඒක නෙමෙයිද? ඒක ඔබට මන නිත්‍ය වශයෙන් යෙදෙන බව ප්‍රායෝගික අනිත්‍ය බවෙන් හඳුනා ගැනීමවද? හිතන්න ඔබ දැන් ditta කියන කාරණාව හොයනකොට මොකක් හරි නිර්වචනයක් අර්ථාන්විත වෙනවා නම් ඔබට හොයන්න බෑ කියලා මොකක් හෝ පිළිඹීම. දැන් විඤ්ඤාත ඒක නෙමෙයිද? ඒක ඔබට මන නිත්‍ය වශයෙන් යෙදෙන බව ප්‍රායෝගික අනිත්‍ය බවක් හඳුනා ගැනීමවද එතනදී? සද්ධාදි මුච්චති උනා නම් නිත්‍ය බවින් යෙදීම ප්‍රායෝගික විය යුතුයි. ඒ ප්‍රායෝගික වීම අනිත්‍ය වශයෙන් අර්ථාන්විත හඳුනා ගැනීමක් වීම. ඇයි එහෙම නොවනව නම් නොවෙන්නේ?
රූපන් දිස්ස අපි මෙහෙම හිතමු රූපන් දිස්ස සතිමුත්තං විතරයි හොයන්නේ. ඒ අතරේ සද්දං සතිමුත්තා ගන්ධං ගාත්වා සතිමුත්තා රසණං නැහැ කියමුක හැම වෙලාවෙම පස්සම්පුස්ස සතිමුත්තා ධම්මඤ්ඤත්වා සතිමුත්තා වෙනවා අර ඒ කාරණා ටික වෙනවා අරක හොයන අතරේ නිත්‍ය වශයෙන් හොගාලා ඒ ගැන වගේවක් නැහැ කියන්නකෝ. ඒ ගැන වගේ වගහක් නැහැ. ඇයි අරකට ලං වෙලා ඒක එකතු කරගෙන ඉන්නේ දැන් ඒක තියෙන වශයෙන් ඒකට එකතු වෙලා ඉන්නේ. අරහි ගන්ධං ගාත්තා පස්සම්පුස්ස ධම්මං යත්තා නිත්‍ය වශයෙන් වෙනවා හොගාලා. ඒ ගැන වගේ වගක් නැහැ. විඤ්ඤාත වෙවි දිට්ඨ හොයනවා කියන්නේ දැන් එවැනි විඤ්ඤාතයක් වෙන්නේ නැද්ද? එවැනි විඤ්ඤාතයක් වෙනවා. විඤ්ඤාත වෙවි දිට්ඨ හොයනවා කියන්නේ ජීවිතේදීම නෙවෙයි හොයන්නේ. විෂය නිර්දේශයකින් සත්‍ය හොයන්න හදන්නේ. ජීවිතේදීම ප්‍රායෝගිකව හඳුනා ගන්න නෙමෙයි ඕනේ. අනේ වෙහසක් විතරයි. ධර්මයට ඇවිල්ලත් නිවන බොහෝ දුර වෙනවා. ඇයි සතිමුත්තානේ? හොයන්න ගිහිල්ලත් එහෙම. දැන් මෙවුවා මෙහෙම විග්‍රහ කරනකොටම මොකද කරන්නේ? දැන් විදිහක් අල්ලගත්තානේ. මෙහෙම වෙන්න බෑ. විදිහක් අහු වුණා නේද? දැන් මේ විග්‍රහ කරනකොට. ඉතින් ඒක කියන කාරණා තුනත් විදිහක් අල්ල ගන්න හදන්න එපා. දැන් මේ අනුව කල්පනා කිරීම එතනදී විය යුතු කෘත්‍යයක් කතා කරන්නේ. දැන් මේව ඇහෙනකොට අදිමුච්ඡති වෙනවා නම් අදිමුච්ඡති කෘත්‍ය වෙනවා නම් ඉස්සෙල්ලම නිට්ටිය බව ගැනීම වෙන්න ප්‍රායෝගික විය යුතුයි. නිට්ටිය බව ගැනීම වෙන්න ප්‍රායෝගික විතරයි. ඒ බවෙන් ප්‍රායෝගිකද ඔබ එක්ක බලන්න. අදිමුච්ඡති වුණා නම් නිට්ටිය බව ගැනීම ප්‍රායෝගික විය යුතුයි. දැන් මේ කාරණා ඇහෙද්දිත් එහෙමයි. මේ කාරණා ඇහෙද්දිත් අදිමුච්ඡති වෙලා නම් අදිමුච්ඡති කෘත්‍ය වෙනවා නම් නිත්‍ය බව ගැනීම ප්‍රායෝගික විය යුතුයි. අදිමුච්ඡති වුණා කියනකොට එවැනි කෘත්‍යයක් එක්ක ඒ ස්වභාවය මම ඔබෙන් අහන්නේ අදිමුච්ඡති වුණා නම් නිත්‍ය බව ගැනීම වෙන්න ප්‍රායෝගික විය යුතුයි. ඒ ස්වභාවය නැතුව මොකකද ධම්මානං අත්තං උපපරික්කති කරන්නේ? මගදී වචනවලද? නිත්‍ය සංකාරයෙන් නිත්‍ය සංකාරයක්ද අත්ත උපපරික්කණය කරන්නේ? දැන් ওই චින්තනයක් නැතුව යෝගකරණියක් කොහොම කරන්නද? ශාසනයේ නෑ අදිවචන ප්‍රඥප්තිය නිරුක්ති ව්‍යාකරණ පාලි වචන දාගෙන. ඉතින් තලුමරමලා ඉන්නේ තමයි තියෙන්නේ. භාෂාව නෙමෙයි ශාසනය කියන්නේ පිණුතුනේ. ඉතින් ඒකලා මඤ්ඤණාවයි සක්කාය දිට්ඨියයි එකට ඇඳගෙන ඉතින් මේ මඤ්ඤණාව වෙනවනේ ස්වාමීන් වහන්සේ. ඉතින් දැන් මඤ්ඤණාවයි සක්කාය දිට්ඨියයි එකට ඇඳගෙන මඤ්ඤණාව ප්‍රශ්නයක් කරගෙන හරි පුදුමයිනේ මේ මඤ්ඤණාව නිසානේ ඔක්කොම මේ ධර්මයේ එක්ක මොන ප්‍රායෝගික බවක දැක්මකින්ද මෙවැනි මෝඩ හිතලුවක් කියන්නේ පින්නතුන් මඤ්ඤණාව නිසාලු ප්‍රශ්නය. මඤ්ඤණාව ඉක්මවන්නේ පින්නතුනේ අරිහත්වයේදී. මඤ්ඤණාව ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කොහෙත්ම. කියන කාරණාව එක්ක අනුව කල්පනා යොදනවා. මඤ්ඤණාව කොහෙද ප්‍රශ්නයක් වෙන්නේ? දේතාවේ කොහෙද ප්‍රශ්නයක් වෙන්නේ? මඤ්ඤණාව ඉක්මවන්නේ අරිහත්වයේදී. අහං කියන නිර්වචනයේ සත්‍ය නිරවුල් කරගන්නෙත් නෑ. අත්ත කියන නිර්වචනයේ සත්‍ය නිරවුල් කරගන්නෙත් නෑ. ප්‍රායෝගික වීම පැත්තක තියමුකෝ. සුතේ හරි. ඉති කියන නිර්වචනේ ඉදන් කියන නිර්වචනේ මේ වගේ අර්ථ ගැන්වීම භාෂාවෙන් සිංහල අර්ථ ගැන්වීමක් මිස මේ ව්‍යවහාරවල පෙන්වන කුළු ගැන්වීම ඒව නෑ. ඒ කුළු ගැන්වීම එක්ක යෙදීමක් නැහැ. ඒක බැලීමක් නැහැ. සෝතාපන්න වෙනකොට ධර්මයේ ප්‍රායෝගික වෙනකොට ප්‍රතිපදාවට අනුගත වෙනකොට මඤ්ඤණාවේ නෑ නෙමෙයි ඊට පස්සේ. දැන් අපිට හිතෙන්නේ එහෙම නේ. ඒ නිසා තමයි දැම්ම මඤ්ඤණා ප්‍රශ්නයක් කියාගන්නේ. ප්‍රශ්නයක් කියන ප්‍රශ්නේ ඉස්මතු කරගෙන තියෙන්නේ. මඤ්ඤණාව නැති කතාවක් නෑ සෝතාපන්න වෙනකොට. අනික සක්කාය දිට්ඨිය දුරු වුණාටවත් මඤ්ඤණාව ඉක්මවන්නේ නැහැ පින්නතුනි. සක්කාය දිට්ඨිය දුරුනා කියලා මඤ්ඤණාව ඉක්මවන්නේ නැහැ. මඤ්ඤණාව අර්ථ දැක්වෙන්නේ හඟින බවක් එක්ක. ධර්මයේ එක්ක ප්‍රතිපදාත්මක ප්‍රායෝගික වෙන තැනත් මඤ්ඤණාව යෙදෙනවා. හැබැයි හික්මීම එක්ක. මඤ්ඤණා බවින් හික්මීම. ධර්මයේ ප්‍රායෝගික ප්‍රතිපදාත්මක වෙන තැන. එහෙම නැතුව මඤ්ඤණාව නැහැ. මඤ්ඤණාව ඉක්මවා එහෙම නෙවෙයි. මනං මඤ්ඤති බවින් ප්‍රායෝගික නොවි පින්නතුනි. මනෙහි මඤ්ඤණා එක්ක තේරුම් ගන්න ගියාම තමයි මේ පැටලිලි ඔක්කොම වෙන්නේ. මනයි මඤ්ඤති බවින් හම්බ වෙන්න ඕනේ.
මනං මඤ්ඤති කියන බවිනේ ඒ කෘත්‍යයෙන් ඒ කාරණාව හම්බ වෙන්නේ. හැබැයි ඒ හම්බවීම හම්බ වෙනකොට හම්බ වෙන්න බෑ. ඒ හම්බවීම හම්බ වෙනකොට හම්බ වෙන්න බෑ. අද රූපන් දිස්වා සතිමුත්තා මනං මඤ්ඤති බවින් සිහිමුලා වීම නෙමෙයි. ප්‍රායෝගික වෙන්න විචක්ෂණය කරන්නේ. ඒක නෙමෙයි විචක්ෂණය කරන්නේ. රූපන් දිස්වා ඌමඤ්ඤනාව හරි, දිට්ඨ ඌමඤ්ඤනාව හරි තමයි විචක්ෂණය කරන්නේ. ඒ විදිහ තමයි විචක්ෂණය කරන්නේ. අර රූපන් දිස්වා සතිමුත්තා මනං මඤ්ඤති බවින් සිහිමුලා වීම ඒතනට ප්‍රායෝගික වීම චින්තන මෙහෙවීම නෑ. පින්නතුනි ඕම ගියාම මොකක්ද දන්නවද වෙන්නේ? කාමී ආස්වාදයක් ආදීනවයත් නිස්සරණයත් වේවි. එහෙම ගියාම ඒ වැඩපිළිවෙල තුල ගියාම වෙන්නේ ඒක තමයි. සමාධියකුත් වැඩ එක ඉරියව්වකින් දක්නම් චින්තන මෙහෙවන්නේ. ලෝකයේ තුල නම් අවසානට මොකද්ද? ඇයි හැමතැනටම මේ චින්තනයේ යෙදෙනවනේ. කාමී ආස්වාදයට ආදීනවයත් නිස්සරණයත් වෙයි. පුතඥය ওই විදිහට ගියොත් කාමී ආස්වාදයට ආදීනවයත් නිස්සරණයත් වේවි. දකීවි. එච්චර තමයි. තියෙන ඉන්න යෙදෙන රූප, ශබ්ද, ගන්ධ, රස, පහස අරමුණු එක ආස්වාදයක් ආදීනවයත් නිස්සරණයක් වේවි. මේ ඔය පැටලිල්ල පටල ගත්තාම මුලින් ඉඳන්. හැබැයි බුදු පියාණන්සේ පෙන්වන ඉන්ද්‍රිය ධර්මයන්ගෙන් හටගන්න සැපසොම්නස නෑ. ඒ ප්‍රත්‍ය උප්පන්න ප්‍රායෝගික භව තණ්හා ඉක්මන ප්‍රතිපදාව පටන් ගැනීමක්වත් වෙන්නේ නැහැ පින්නතුනි. මතක තියාගන්න මේ සක්කාය නිරෝධ මාර්ගයේ වැරදුනොත් ලෝකේ ඉන්න කෙනෙක් යමකට තියෙන ආස්වාදයේ ආදීනව නිස්සරණ ඉක්මවන පෘථග්ජන සමාධිලාභීව දෘෂ්ටිගතික වේවි. පෘථග්ජන සමාධිලාභීව හැබැයි සමාධිලාභීව දෘෂ්ටිගතිකෙක් වේ. හැබැයි ඕකම ධර්මයේ එක ප්‍රායෝගික වුණ යෝනිසෝ මනසිකාර පඤ්ඤා ප්‍රතිපදාවේ කෙනෙක් දැක්කොත් පින්නතුනි සිහිය සතිය පිහිටුවලා දකින්නකොට ওই විදිහටම ප්‍රතිපදාත්මකව ඉන්න කෙනෙක් ප්‍රතිපදාත්මකව ප්‍රායෝගික වෙන තැන ඒ කෙනෙක් ওই කාමයේ ආස්වාදයේ ආදීනව නිස්සරණේ හිතලා දැක්කත් සිහිය පිහිටුවන් දැක්කත් එයා අනාගාමී වෙනවා. ඒ මොකක්ද ප්‍රතිපදාත්මකව ධර්මයේ තුල ප්‍රායෝගික වෙන කෙනෙක්. එයා කාමයේ ආස්වාදයේ ආදීනවේ නිස්සරණේ හිතලා දැක්කත් පින්නතුනි සිහිය පිහිටුව දැක්කත් එයා අනාගාමී. හැබැයි ලෝකයේ තුල ඉන්න කෙනෙක් අරවැනි චින්තනයකට යනකොට මුලකින් නම් පටලගෙන වෙන්නේ මොකද්ද? කාමයේ ආස්වාදයේ ආදීනවේ නිස්සරණේ කියලා පුතඥන සමාධිලාභී බවක් වෙයි. එච්චරයි. ඒක ඕක විදිහට ප්‍රායෝගික ධර්මයේ ප්‍රායෝගික වෙන තැන. එතකොට නම් එහෙම වුණාම මොකද වෙන්නේ? කාමයේ ආස්වාදයේ ආදීනවේ නිස්සරණ වුණා අනාගාමී වෙනවා. ඉතින් දැන් එතනදී වෙන්න ඕනේ මෙතනදී කිරෙන විදිහට කටයුතු කරනවා නම්. හැබැයි පෘථග්ජන කෙනෙක් මාර්ගයේ වැරදුනොත් භාවනා යෝගීව වැඩුවත් පෘථග්ජන සමාධිලාභී දෘෂ්ටිගතික වීමම තමයි මේ කතා කරන්නේ මූලික බුද්ධ වචනේ එක. ඉතින් ඒ නිසා දැන් අපිට පෘථග්ජන කියනකොට මතක් වෙන්නේ තර 아무තු පෘථග්ජනේ නෑ පින්නතුනි මම මේ කතා කරන්නේ ධර්මයට ඇවිත් විමුක්ති මාර්ගය හොයමින් නීදිලා විමුක්ති මාර්ගය වැරදුනොත් කියන තැන ඉඳන්. ඉතින් එහෙමනම් අදත් මම ඔබට එදා වගේම මේ ප්‍රතිපදාවට අනුගත වීමට උපකාරික දහම් කාරණා කීපයක් තමයි විග්‍රහ කරන්න යෙදුනේ. මොකද ඔබ සියලු දෙනාට බොහෝ දහම් කාරණා දරාගෙන ඉන්න අය වශයෙන් මේ ප්‍රතිපදාවට අනුගත වීමට වීර්යය දරන අය නිසා මම හිතනවා මේ කාරණාව තමයි ඊයේ උපකාරක දහම් කාරණා කීපයක්. ඉතින් එහෙමනම් ඊයේ දේශනාවේ සමහර අයට ප්‍රශ්න කතා කරන්න අවස්ථාව නැතුව ගියා කාලය නිසා. ඉතින් ඒ නිසා මේ කතා කළ කරුණු එක්ක හෝ ඊයේ දේශනාවල කතා කර කරුණු එක්ක හෝ දසනා පහසබ්බා කෘත්‍යයට අනුගත වීමට හෝ භාවනා පහසබ්බා කෘත්‍යයට අනුගත වීමට හෝ කරුණු කතා කරන්න තියෙනවා නම් අපි මූලික බුද්ධ වචනයෙන් සාකච්ඡා කරගමු. ඉතින් ඒ කාරණාවට ඔබට දැන් අවස්ථාව තියෙනවා. අපේ රවි මහත්මයා ඔබට අවස්ථාව සලස්වන්න කටයුතු කරයි. ඉතින් ඒ නිසා දැන් ඔබට තියෙන ප්‍රශ්න කතා කරන්න අවස්ථාව තියෙනවා. ත්‍රිවන් සරණයි. අවසරයි ස්වාමීන් වහන්සේ දෙපා වන්දනා කරනවා. පළමුව සියලු දෙනාටම සුභාලුප්ත අවුරුද්දක් ඒ වගේම ත්‍රිවන් සරණයි. ස්වාමීන් වහන්සේ මේ ප්‍රශ්නේ මම ගිය සතියේ ඉදිරිපත් කරන්න ඉඳලා කාලය මදි වුණින්ද ඉදිරිපත් කරන්න බැරුව ගියා. හැබැයි අද ඔබ වහන්සේ කියපු කාරණා
කාරණා අනුව මට මේක ඉදිරිපත් කරනවද කියන සැකයක් ඇති වුණා. හැබැයි මම කෙසේ වුණත් ඉදිරිපත් කරන්නම් ස්වාමීන් වහන්සේ. ඇත්තටම අර අපි මීට කලින් ආනාපාන සතිය ගැන එක මේ සභාවේ එක මහත්තයෙක් කරුණු ඉදිරිපත් කළාට පස්සේ මම හිතුවා මේ ආනාපාන සති සූත්‍රය ටිකක් ගැඹුරෙන් අධ්‍යයනය කරන්න ඕනේ කියලා. ඒ වගේම ඒකේ තියෙන කරුණු ප්‍රායෝගිකව යොදන්න උත්සාහ කරන්න ඕනේ කියලා මම සෑහෙන සතියක් විතර උත්සාහ කළා ස්වාමින් වහන්සේ. මෙතෙන්දී මම පළමුව ගත්තේ ස්වාමීන් වහන්සේ සෝ සතෝ වාස්ස සති සතෝ පස්ස සති කියන එක විතරයි. එතනින් ඉදිරියට මට යන්න බැරුව ගියා ස්වාමීන් වහන්සේ. මෙතෙන්දී මම සියෙන් ආස්වාස ප්‍රාස්වාස කියන කාර්යයට සතිමත් වෙන්න උත්සාහ කළා ස්වාමීන් වහන්සේ. මට මතකයි මෙහිදී ඔබ වහන්සේ කලින් දේශනාවකදී කිව්වා මේ ආනාපාන සතිය වඩනකොට ඒක පුජ්‍යල භාවයෙන් තොරව විය යුතුයි. ඒ වගේම සිහියෙන් ආස්වාස ප්‍රාස්වාසයේ දෙස බලලා හරියන්නේත් නැහැ. ආස්වාස ප්‍රාස්වාසයේ දෙස සිහියෙන් බලලා හරියන්නේත් නැහැ. වෙන දැනීමක් දෙස බලනවත් නෙමෙයි කියලා. ඔබ වහන්සේ කියපු දේ මට තේරුණ විදියට මම උත්සාහ කළේ ස්වාමීන් වහන්සේ. මගේ පැත්තෙන් වැරද්දක් වුණා නම් වෙන්න ඉඩකඩ තියෙන්නේ. ස්වාමීන් වහන්සේ මම පැයක් විතර පරියන්කේ හිටියා. හැබැයි මේ පැයේම ආනාපාන සතිය හිටියා කියලා කියන්න බෑ. වරින් වර සිය පිටට ගියා. මේසේ සතිමත් වෙනකොට ස්වාමීන් වහන්සේ දැන් ඉස්සෙල්ලා ආස්වාස ප්‍රාස්වාසයේ මට දැනෙන්න ගත්තට පස්සේ මං එතනින් අයින් වෙලා දැන් ඔබ වහන්සේ කිව්වේ සියෙන් ආස්වාස ප්‍රාස්වාසයේ දෙස බලලා හරියන්නේත් නැහැ. ඒ වගේ කියලා මේ පස්සේ ස්වාමීන් වහන්සේ මං අර ඒ ඔක්කොම වෙන දේ නිකන් අර පිටිපස්සෙන් ඉඳන් සතිමත් වෙන්න උත්සාහ කළා. එතන මං ඒ සතිමත් වෙච්ච විදිය හරිද කියලා මට තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. හැබැයි එහෙම වෙනකොට අර යම් ප්‍රොසෙස් එකක් වෙනවා ස්වාමීන් වහන්සේ. ඒක දැනීමක් විතරයි. දැන් මට කවුරු හරි ඒක විස්තර කරන්න කිව්වොත් මට ඒක විස්තර කරගන්න බෑ. ඒ වගේම අර ඊළඟ ස්ටේජ් එකනේ ස්වාමීන් වහන්සේ දීගන්වා අස්සසත්තෝ දීගන්වා පස්සසන්තෝ ඒ වගේ එහෙම එකක් දැනුනේත් නෑ ස්වාමීන් වහන්සේ. ඉතින් එතන මං කරපු එකේ මේ ඔබ වහන්සේට කරපු එක හරිද වැරදිද කියන්න බැරි නම් සුතය නිරවුල් කර ගැනීමටවත් උදව් කරන්න කියලා ඊටාම බැගෑපත් ඉල්ලනවා. ඒ වගේම ස්වාමීන් වහන්සේ කරුණා කළා මේ පුළුවන් නම් මේ ආනාපාන සූත්‍රයේ පළවෙනි ප්‍රතිපදා හතර පළවෙනි කාරණා හතරේ කියන්නේ කායානුපස්සනාවට අයිති කාරණා හතර සුතේ නිරවුල් කර ගැනීමට සඳහාවත් පොඩ්ඩක් තව දුරට පැහැදිලි කරලා දෙනවා නම් ලොකු උදව්වක් කියලා හිතෙනවා ස්වාමීන් වහන්සේ. පොඩ්ඩක් ඔබ වහන්සේ කරුණාවෙන් උදව් කරයි කියලා බලාපොරොත්තු වෙනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අපි මහත්මයා කිව්ව කාරණා ටික ඔහොම තියලා ඒ වුණ කාරණාත් එක්ක මම භාග්‍යවතුන් වහන්සේ පෙන්වන විදිහත් එක්ක අර්ථ විශ්ලේෂණයක් කරන්න. ඒක එක්ක බලන්න ආනාපාන සතිය කියන කාරණාවට ශාලා සූත්‍රයේ අනුගත වීම පෙන්වන විදිහත් එක්ක කොයි විදිහද ප්‍රායෝගික වීම විය යුත්තේ කියලා. හැබැයි ඒ කියන අර්ථ විශ්ලේෂණයත් ඒ අර්ථ ගැනීමත් ඒ අර්ථ ගැනීම නම් කරන්න හදන්න එපා. මට විය යුත්තක් විතරයි පෙන්වන්න පුළුවන්. ඒකට විය යුත්ත කොහොමද වෙන්නේ කියන එක තමයි ඇහෙන කෙනා තුළ කල්පනාව විය යුත්තේ යථාභූත ඥානයට. භාග්‍යවතුන් වහන්සේත් ඒක තමා කරලා තියෙන්නේ. කල්‍යාණ මිත්‍රේ කවුරුව කරන්නේ ඒ භාග්‍යවතුන් වහන්සේ කරන විග්‍රහයම පළල් කරලා ආයි අර්ථ විග්‍රහයක් කරනවා. ඒක ඒ විදිහම ඒක තුල පිහිටලා. එතකොට ආයි ඒක ඇහෙන කෙනාටත් ඒක කිරීමක් නෙවෙයි. ඒ පළල් වෙලා කරන විග්‍රහය කොහොමද වෙන්නේ කියන එකක් තමයි ආයි කල්පනා විය යුත්තේ. ඉතින් ඒ විදිහ තමයි තව පළල් වෙන්නත් ඒ ටිකම තමයි ඒ කරන කිසිම අර්ථ විග්‍රහයක් අර්ථ විශ්ලේෂණයක් පිහිටන්න කරන්න හදන්න එපා. එතකොට පින්නතුනි දැන් භාග්‍යවතුන් වහන්සේ මුලින්ම මොකද්ද කියන්නේ? සෝ සතෝ අස්ස සති සතෝ පස්ස සති. ඉතින් මේ තමයි මුලින්ම කරන විග්‍රහය. එතකොට මම ඔබට මේක මොකක්ද කියන්නේ? සිහියෙන් ආස්වාස කරනවා, සිහියෙන් ප්‍රාස්වාස කරනවා.
සිහිය ඇතියේ ආස්වාස කරයි, සිහිය ඇතියේ ප්‍රාස්වාස කරයි. එතකොට මේ කෘත්‍යය තුල වැරදි යන පැති දෙකක් තුනක් වෙනවා. මොනවද? එක්කෝ ආස්වාසේ ප්‍රාස්වාසයේදී සිහියෙන් බලන්න පුළුවන් කෙනෙක්. ආයි කෙනෙක් ආස්වාස ප්‍රාස්වාස වෙද්දී ඒකට සිහිය පිහිටවන්න පුළුවන්. දැන් ඒ විදිහට දැන් මේ තව කාරණා දෙකක්. දැන් මේ දෙකම සෝසතෝ අස්ස සති සතෝ පස්ස සති වගේම. සිහියෙන් ආස්වාද කරන සිහියෙන් ප්‍රාස්වාද කරනවා කියනකොට ආස්වාද ප්‍රාස්වාසයට සිහිය පිහිටවන්න පුළුවන්. නැත්නම් ආස්වාද ප්‍රාස්වාසයේදී සිහියෙන් බලන්න පුළුවන්. දැන් මේ දෙකම සෝසතෝ අස්ස සති සතෝ පස්ස සති නෙමෙයි. මොකද මේ මුලක් හරියට කරගත යුතුයි. මොකද බුදු පියාණන්සේ කියනවනේ විදියකට. අනික තමයි සති සම්බොජ්ජංගේ බෝධිපාක්ෂික ධර්මයේ කියනකොට මෙතන ඉඳනුයි කුළු ගැන්වීම. එතකොට සති සම්බොජ්ජංගේ කියනකොට යෝනිසෝ මනසිකාරය කියනතුනි වෙන මොකුත් නෙවෙයි. එතකොට ආයි දීගං වාස්ස සන්තෝ පස්ස සන්තෝ කතාවක් නැහැ. ඒකයි වෙන්වීමක් නැහැ. දැන් මේක බුදු පියාණන්ස මෙතනට යොමු වීමත් මේ වෙන කෘත්‍යයක් නෙපෙන්නන. එතකොට ඒක පෙන්වන්න තමයි මුලදී සෝ සතෝස්ස සති සතෝ පස්ස සති කියලා ඔන්න සිහිය පිහිටෙව්වා. එතකොට දැන් සිහිය පිහිටලා තියෙන කොයි විදිහේද? සිහියෙන් ආස්වාස කරනවා, සිහියෙන් ප්‍රාස්වාස කරනවා. දැන් මේ තුල සිහිය පිහිටලා ඊළඟට බුදු පියාණන්ස කියන්නේ මොකක්ද? දීගං වාස්ස සන්තෝ දීගං වාස්ස සාමීති පජානාති දීගං වා පස්ස සන්තෝ දීගං පස්ස සාමීති පජානාති රස්සං වාස්ස සන්තෝ රස්සං අස්ස සාමීති පජානාති රස්සං වා පස්ස සන්තෝ රස්සං පස්ස සාමීති පජානාති. මේ කියන කාරණාව මේක කුළු ගැන්වීම මොකක්ද? දීර්ඝ කොට වශයෙන් ආස්වාද ප්‍රාස්වාද කරනුයි පජානාති. මේක තමයි කුළු ගැන්වීම. දීර්ඝ කොට වශයෙන් ආස්වාද ප්‍රාස්වාද කරන බව පජානාති. දැන් මේක අපි පළල් කරලා වර්තමාන වශයෙන් යෙදෙන විදිය කතා කරලා තියෙනවා. එතකොට දැන් මේ කුළු ගැන්වීම විදිහට මොකද? දීර්ඝ කොට වශයෙන් ආස්වාද ප්‍රාස්වාද කරන බව පජානාති. හැබැයි පජානාති කියන කෘත්‍යය පුද්ගල භාවයට අයිති කෘත්‍යයක් නෙමෙයි. ඒක අයිති නෑ පුද්ගල භාවයට. එතකොට එහෙනම් අපිට මොකක්ද කරන්න තියෙන්නේ? ඒක තමා කියන කාරණාවට ගෝචර නැත්නම් අනික මේ ආනපන මේ විග්‍රහ කරන ඉද බික්ක වේ බික්කු කියලා ශාසනීය මහාන කියන කෘත්‍යයත් එක්ක නම් මේක පෙන්වන්නේ. ඒකට මේක කොහෙත්ම අදාළ නැහැ ලෝකයේ තුල ඉන්න කෙනෙකුට. හැබැයි ඒ කෙනාට ශාලා සූත්‍රයේ තියෙන සමාදම් කරවන්න කියනොත් එයා සමාදම් වෙලා හරි සමාදම් වුණා කියලා ඉන්නව නෙවෙයි. මේකට වීර්යයක් දැරිය යුතු නැත්නම් මට සමාදම් වෙන්න සමාදම් වුණා හරි. දැන් එහෙමත් බැහැනේ පින්නු. දැන් එහෙම බලනකොට දසනා පහතබ්බ වලටත් ඔක්කොම අහලා පැත්ත කරලා තමයි ඉන්න තියෙන්නේ. නෑ මේකට වීර්යය දැරිය යුතුයි. අප්‍රමාදී වීර්යයක් දැරිය යුතුයි. දැඩි විදිහට වීර්යය දැරිය යුතුයි මේ වලට. ඉතින් එතකොට දැන් දාගන්න එපා අර ගොඩක් වීර්ය දරුවෝ ජීලනවන්නේ නැත්නම් ගහගෙන යනද ඒක දාන්න එපා මෙතන වෙන පැත්තක් මේ කතා කරන්නේ. එක කාරණාවක් කියනකොට වෙන ඒවා එකතු කරන්න එපා. ඒ කාරණාවට මේ විදිහ කතා කරන්න. එතකොට පින්නතුනි දැන් මේ විග්‍රහයත් එක්ක ඒ විග්‍රහය කුළු ගැන්වීම මොකද? දැන් මේක කියන්නේ කාටද? සෝ සතෝ අස්ස සති සතෝ පස්ස සති කෘත්‍ය තුල යෙදිලා ඉන්න කෙනාට. සිහියෙන් ආස්වාද කරන සිහියෙන් ප්‍රාස්වාද කරන. එයා තමයි දැන් කල්පනා කරන්නේ මොකක්ද භාග්‍යතුන් වහන්සේ කියපු ඊළඟ කාරණාව. දීර්ඝ හෝ කෙටි හෝ ආස්වාස ප්‍රාස්වාස වෙන බව. එතන පජානාතියයි තියෙන්නේ. මේක කොහොමද වෙන්නේ? මොකද්ද මේ භාග්‍යතුන් වහන්සේ කියන්නේ කියන එක යථාභූත ඥානය නිසා කල්පනා කරනවා. එතකොට එතනදී ඕක කල්පනා වේදනට ඔය බොයි කියපු වචන ටික කිසිවක් දෙන්න බෑ. චින්තන මෙහෙයවීමක් කියදෙනවා මොකද්ද? දීර්ඝ හෝ කෙටි හෝ ආස්වාස ප්‍රාස්වාස වෙන බව. කොහොමද ඒක වෙන්නේ කියනකොට ඔන්න ඔය හොයන්න මයන්න දයන්න වයන්න අල්ලන්න නයන්න ඔය ටික නෑ. මේ ටික නැති දැන් මේක පත්‍යම් වෙලා තියෙන්න ඕනේ චින්තනයේට. එහෙනම් මෙන්න මේ ප්‍රශ්නාර්ථ භවෙන් චින්තනයක් යෙදිලා තියෙනවා. බලාන්නෙදීමක් නෙවෙයි ඔය ප්‍රශ්නාර්ථ භවෙන් චින්තනයක් යෙදිලා තියෙනවා. ඒක මොකේද තියෙන්නේ? දැන් ඕකයිති මනසටනේ. ඒතකොට සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කරනවා කියනකොට ආයේ එතන මනස කතාවක් නෑනේ. ඔන්න දැන් දෙකක් විදිහට විග්‍රහයක් වුණා නේද මෙතන? ඔබට ඇහෙන විදිහත් එක්ක දෙකක් විදිහට විග්‍රහයක් වුණා. වෙනම විග්‍රහයක් වුණා. සිහියට එක කෘත්‍යයක් සිහියෙන් කල්පනා කරනවා නෙවෙයි සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කියන කාරණාවේදී. ඔබ හිතන්නේ සිහිය කියන කාරණා ඔබේ වම් අත. ඔන්න දැන් වම් අත ඉහළ යනවා පහළ යනවා. දැන් මේ සිහිය කෘත්‍යයේදී ඒත් එක්කම දකුණු අත හිතන්න මනින්නේ කල්පනා කරන්න තියෙන යථාභූත ඥාන නිසා කල්පනා කරනවා කියනකොට මන එක කාරණාවක්.
එතකොට මන එක්ක ඕන දකුණු අතේ කාරණාව මොකක්ද? දීර්ඝව හෝ කෙටිව හෝ ආස්වාස ප්‍රාස්වාස වෙන බව. මේ කාරණාව කොහොමද වෙන්නේ? භාග්‍යවතුන් මොකද්ද මේ කියන්නේ කියන ප්‍රශ්නාත්මක. එතකොට ආයි එතන යෙදෙන්න බෑ. බා යන්න ගයන්න යන්සය භාග්‍යවතුන් වහන්සේ කියපු එක යට. දැන් ඔය මොකුත් නෑ. මොකද අරක දැන් මනසට පත්‍යම් වෙලා තියෙන ඒවා සත්‍යයනා කරලා ඒවා කටපාඩම් කරලා ඒවා ඉස්සලා මානසිකාර කරන්නේ සීයෙන් මානසිකාර කරා පොත් බලලා කරලා ඒ වගේම කල්යන මිත්‍රයන් වහන්සේලා අහලා කරලා දැන් ඒවා පත්‍යම් වෙලා තියෙන දැන් මනසට ගිහිල්ලා ආයෙ ඒ අකුරුත් එක්ක කල්පනාවක් නැහැ. ඒ චින්තන බවින් විතක්ෂණශීලී බවක් තුළ ඔන්න මනස පිහිටලා තියෙනවා. මේ තමයි මුලින්ම විය යුතු කෘත්‍යය. ඔන්න දැන් මේ තමයි පුජ්‍යලයකට අයිති කෘත්‍යය. දැන් මේක නොවීමෙන් වීම භාග්‍යතුන් වහන්සේ පෙන්වන ආනාපාන සතියත් එක්ක මම දැන් විග්‍රහයක් කරන්න බලන්න මේ කෘත්‍යය කොහොමද වෙන්නේ කියන එකත් දැන් මේ කියන එක තුල පිහිටන්න හදන්නත් එපා. මම ඔබෙන් අහනවා ඔබ දැන් මුලින්ම පිහිටේ භාග්‍යවතුන් වහන්සේ සෝ සතෝ අස්ස සති සතෝ පස්ස සතිනේ සියෙන් ආස්වාස කරනවා සියෙන් ප්‍රාස්වාස කරනවා. ඒතර මනසින් තමයි කල්පනා වෙන්නේ. මම ඔබෙන් අහන්නේ මනසින් කල්පනාව යෙදෙනකොට දීර්ඝ හෝ කෙටි හෝ ආස්වාස ප්‍රාස්වාස වෙන බව. මනසින් කල්පනාව ඔබ තුල යෙදෙනකොට ඔබ සිහියෙන් ආස්වාස ප්‍රාස්වාස කරන බව ඔබට ප්‍රායෝගිකයිද? මේක තමයි අහන්න තියෙන්නේ. ඔබට ප්‍රායෝගිකයිද කියලා මං අහනවා. එතකොට ඔබ ප්‍රායෝගික නෑ කියනවා නම් ඉතින් ප්‍රායෝගික නෑනේ. හැබැයි මං ඔබෙන් ආයි අහනවා. ඔබ ප්‍රායෝගික නෑ කියන්නේ මනසට සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කරන බව ප්‍රකට නැති නිසාද කියලා මං ඔබෙන් ආයි අහනවා. මුලින්ම මං ඔබෙන් අහනවා ඔබ සිහිය තුල ඔන්න වම් අත සිහියෙන් ආස්වාද කරන සිහියෙන් ප්‍රාස්වාද කරන ඔන්න වම් අත ඉහළ පහළ යනවා අපි හිතමු ඒ තමයි සිහියටයි කෘත්‍යය. දකුණු අත මොකද්ද? දකුණු අත තමා මනස. මනසින් දීර්ඝ වූ කෙටි වශයෙන් ආස්වාද ප්‍රාස්වාද වෙන බව කොහොමද කියන චින්තන මෙහෙවීම. ඔන්න ඒ මොකද්ද? දකුණු අත. මම දැන් ඔබෙන් අහනවා මේ තුල පිහිටලා ඉද්දි ඔබට මන එක්ක මේ කල්පනාව යෙදෙනකොට මම ඔබෙන් අහනවා සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කරන බව ඔබට ප්‍රායෝගිකද කියලා. ඔබ නෑ ස්වාමීන් වහන්සේ කියනවා නම් මං එහෙනම් ආනාපාන සතිය වෙන්නේ නෑනේ කියලා කියන්නේ නෑ. හැබැයි ඔබ මට නෑ කියලා උත්තර දෙන්නේ මනසට සිහියෙන් ආස්වාස ප්‍රාස්වාස කරන බව ගෝචර නැති නිසාද කියලා මං අහනවා. මම එහෙම කතාවකින් නෙවෙයි සිහියෙන් ආස්වාස ප්‍රාස්වාස කරන බව දැන් ගෝචරද කියලා අහන්නේ. එවැනි කතාවකින් නෙවෙයි. මනසට ගෝචර කතාව සිහියෙන් ආස්වාස ප්‍රාස්වාස කිරීම ප්‍රායෝගික වීම නෙවෙයි. ඒක මොකද්ද? මනසින් දැන ගැනීමක්. ඉතින් මනසින් ඒක ඔබට මනසින් අර කාරණාව කල්පනා කරනකොට සිහියෙන් ආස්වාස ප්‍රාස්වාස කරන බව ප්‍රායෝගිකද කියලා අහනකොට ඔබ මනසට ගෝචර ඒ කාරණාව මනසට ගෝචර නැති නිසා නම් කියන්නේ ඔසවන්නස ඒක ප්‍රායෝගික නැහෙනි කියලා. මං අහන්නේ මනසට නෙවෙයි පින්නතුනි. මනසට කතාවක් නෑ දැන් මේ ප්‍රායෝගිකත්වයේ කතා කරද්දී සිහියේ කෘත්‍යයට. මනසට මනේ කෘත්‍යයක් තියෙනවනේ. ඒකේ දෙනවා. මං අහන්නේ සිහියෙන් ආස්වාද ප්‍රාස්වාස කරන බව ඔබට දැන් ඔබ මුලින්ම පිහිටපු කාරණාව. ඔබ මුලින්ම පිහිටියේ මුලින්ම පිහිටපු ඒ කාරණාව ඔබට ප්‍රායෝගිකයිද? මනෙන් අර කල්පනා කිරීම තුළ. ඒක ප්‍රායෝගික නැත්තම් පින්නතුනේ ඒ කල්පනා කිරීම පැත්තකින් තියන්න. තියලා සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කරන බව. සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කිරීම තුළ ඔබ නැවත පිහිටන්න. නැවත පිළිලා ඊට පස්සේ ආයි භාග්‍යවතුන් වහන්සේ කියප එක කොහොමද වෙන්නේ කියන එක චින්තන මෙහෙවීමට නැවෙන්නේ. එතකොට ආයි ඔබට සෝ සතවස සති පස්ස සති ප්‍රායෝගික නැත්තම් ආයි ඔබ මනෙන් කල්පනා කිරීම පැත්තකට යන්න. ඒ කියන්නේ තේරුමක් නැහැනේ කරලා. ඒක පින්නදෙන තේරුමක් නැහැ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. ඉතින් දැන් මෙහෙම ප්‍රායෝගික නොවිත් නෑ මම එහෙම කරගෙන යනවා කියලා කරගෙන යනවා නම් ඒ කරගෙන යාම තුළ වෙන්නේ මොකක්ද? ඔබ කල්පනා කරගෙන යන්න. ඔබේ හැබැයි මේ කල්පනාව පැත්තකට වෙලා ඔබට සතිය කියන කාරණාව මනසට දැනේවි. මනසට දැනීමේ ඔබ හුස්ම රැල්ල එක්ක ඉඳලා ඔබට මොකක්ද? සමාධියක් වැඩි. ඔබ ධ්‍යාන වඩයි. හැබැයි භාග්‍යවතුන් වහන්සේගේ සක්කාය නිරෝධ ප්‍රතිපදාවක් නෙවෙයි වෙනවා. ඉතින් එතකොට ඔන්න අනිත් පැත්තට ගියොත් එතකොට මං මුලින් අහන කාරණාව එක්ක මොකක්ද අහන ප්‍රශ්නේ? ඔබ මනසින් මේක දීර්ඝ හෝ කෙටි හෝ ආස්වාද ප්‍රාස්වාද වෙන බව පජානාතින කිවි. අයිති නැහැනේ. දැන් මොකද ඒක යථාභූතඥාන කල්පනා සමාදන් වුණ දේ චින්තන මෙහෙවනවා.
ඒ චින්තන මෙහිමයි මනට. මනෙන් මේ කල්පනා කරන්න තියෙන්නේ. මනෙන් මේ චින්තන මෙහෙනකොට සෝ සතවස්ස සති පස්ස සති ප්‍රායෝගික විය යුතුයි. ඒක ප්‍රායෝගික නැත්නම් ඔබ මනෙන් කල්පනා කිරීම පැත්තක තියන්න. සිහිය ආයි පිහිටව ගන්න. සිහිය හොඳට ආයි පිහිටවගෙන ආයි කල්පනා කරන්නේ දෙන්න. කරන්න හදන්න එපා මොකුත්. කරන්න බෑ එතනින් එහාට. එතනින් එහාට කොච්චර කරත් කරන්න බෑ. ආස්වාද පාස්වාද කය ප්‍රකට බව මේ අර භාග්‍යවතුන් සිතින් ඉඳන් පෙන්වන සබ්බ කාය පටිසංවේදී අස්ස සිස්සාමිති සික්කති සබ්බ කාය පටිසංවේදී පස්ස සිස්සාමි සික්කති මේ එකක්වත් කරන්න නෑ හිතන්නවත් එපා ඒක කොහොමද වෙන්නේ කියලාවත් හිතන්න එපා ඒක පින්නතුනේ වෙන විදිහක් මිස කරන විදිහක් නෙවෙයි ඒ වෙන විදිහක් මට වෙන විදිහකුත් නෙවෙයි ප්‍රතිපදාත්මකව වෙන විදිහක් පින්නතුනේ ඉතින් ඒ නිසා මේ මං ඔබෙන් අහන මේ ප්‍රශ්නේ නිරවුල් නම් ඊළඟට පින්නතුනි ඔබට මගෙන් විග්‍රහයක් ඕනේ නැහැ සබ්බකාය පටිසංවේදී අස්සසාමිති සික්කති සබ්බකාය පටිසංවේදී පස්සසාමිති සික්කති මේ මොකකටවත් කාය සංකාරම් පස්සසාමිති සික්කති මේ වලට විග්‍රහයක් ඕනේ වෙන්නේ ওই ටික මේ කෘත්‍ය ෂණයක් හරි වුණා නම් ඒ ෂණයෙන් පින්නතුනි වෙන්නේ මේ ටික ප්‍රතිපදාත්මක ඔබ ඔය මුල ටික හරි විග්‍රහ කරලා දෙන්න කියන ටික තමයි ඉතින් ලං වෙලාවත් පින්නතේ සබ්බකාය පටිසංවේදී කියන එක වෙනද විග්‍රහ කරා වගේ තමයි කාය සංස්කාර සංසිඳීම ඇතයි කියලා ගැනීම එක ඒක තමයි පෙන්වන්න තියෙන්නේ. ඉතින් ඒක පළල් කරලා මෙතනදී පෙන්වනවා කියන්නේ පින්නද ආයෙත් පෙන්වන්න තියෙන වෙනද පෙන්වීම තමයි. එතකොට ඒ කෘත්‍ය වෙන්න නම් මුලින්ම විය යුත්තේ මොකක්ද? අර භාග්‍යවතුන් වහන්සේ පෙන්වන කාරණාවට චින්තන මෙහිමේදී මම අහන්නේ ඔබට සෝ සතවස්ස සති සතෝපස්ස සති ප්‍රායෝගිකයි. අද බලන්නකෝ අද සිහිය කියන කාරණාව කිරිකලියුවගේ ආනාපානද හැමෝටම ප්‍රශ්නේ මොකද්ද? මේ සිහිය කියන එක නම් පිළිටව ගන්න පුළුවන්. ඒක එච්චර දෙයක් නෙවෙයිනේ. අපිට මේ මනසින් කල්පනා කරන එකට ප්‍රශ්නේ වෙලා තියෙන යථාභූතඥාන. නෑ සිහිය බිඳුවක්වත් නැත්තේ. භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව වදාරන්නේ කියන්නේ මනසින් යථාභූතඥාන කල්පනා කරන්න බැරි අයටද නැත්නම් සිහිය නැත්නම්ද වදාරන්නේ කියන්නේ. ඉතින් දැන් නැත්තේ සිහියනේ. නමුත් අද ගොඩ දෙනෙකුට හම්බෙලා තියෙන්නේ මනසින් කල්පනා කිරීමනේ බැරි. ඒකනේ යථාභූතඥානසලා බැරි. ඒකනේ ඒක තමයි ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඇයි ප්‍රායෝගිකව පුරුදු කරලා නෙවෙයි හිතිල්ලකින් ගිහිල්ලා ඔක්කොම මඤ්ඤණ දාගන්න. ඉතින් ප්‍රායෝගිකව යෙදෙන ප්‍රායෝගිකව නම් බලන්න කෝකද නැත්තේ කියලා. දැන් මනසද නැත්තේ මනසද නැති සිහියද නැති කියලා බලන්න. ඒකනේ පින්නදෙන භාග්‍යවතුන් වහන්සේ කියන්නේ සිහිය නැති කෙනෙකුට මම මේක වදාරන්නේ නැහැ කියලා. හැබැයි අද අපි කියනවා සිහිය නම් අපිට තියෙනවා ඒක ඉතර දෙයක් නෑ. ඒක මොනවද? පටන් ගන්නකොට පිහිටව ගන්න පුළුවන්. ඉඳ ගන්නත් ඉස්සලා පිහිටවගෙන. මනසලු ප්‍රශ්නේ. මනස නෙවෙයි සිහියයි බිඳුවක්වත් නෙවෙයි. කොහොද දැන් ඔබ මනසින් කල්පනා කරනකොට සිහිය කො නැහැනේ. දැන් ඔබ හිතනවා නම් ඔබ හිතනවා දැන් සිහියෙන් වෙනවා ඇති. ඒ මොකද්ද? කොහෙද වෙන එක කොහෙද ඒක වෙන්නේ? ඉතින් එහෙම කතාවක් නැහැනේ. දැන් මේක වෙන්නේ පෙදා කොහෙද එයා එක වෙනවා ඇති සිහිය. එහෙම කතාවක් නැහැ. මේ බුදු පියාණන්සේ දෙකක් නෙවෙයි මේ පෙන්වන්නේ. මේ කුළු ගැන්වීමක් කරන්නේ ඔබට ඉන්න පුද්ගලයාට මේ කාරණාව කියන්නේ ප්‍රතිපදාත්මකව වෙන විදිහක් එක්ක. ඒ වෙන කෘත්‍යයට ප්‍රතිපදාත්මක වෙන කෘත්‍ය වෙනකොට සෝසතු වස්ස සති පස්ස සති ආයි කතාවක් නැහැ ප්‍රතිපදාත්මක වෙන තැන. සෝසතු වස්ස සති සතෝ පස්ස සතිමයි දීගං වස්ස සන්තෝ දීගං වස්ස සාමිති පජානාති කියලා කාය සංකාර ඉක්මවීම ප්‍රතිපදාවක් ඉස්මතු වෙන්නේ. මොකද දීගං වස් දීර්ඝව හෝ කෙටිව ආස්වාස ප්‍රාස්වාස කරන බව පජානාති වෙන්නේ වෙන කොහෙවත් තියෙන එකක් නෙවෙයි. සෝසතු වස්ස සති පස්ස සති එකමයි දීගං වස්ස සන්තෝ පස්ස සන්තෝ තියෙන්නේ. ආස්වාස ප්‍රාස්වාස එක නෙවෙයි දීර්ඝ කොට වශයෙන් තියෙන්නේ. වෙන කොහෙවත් නෙවෙයි. ඉතින් මේ කුළු ගැන්වීම කුළු ගන්නනේ කාය සංස්කාර සංසිඳ වෙන විදිහටනේ. ඉතින් ඒ ගැනීම ඉක්මවන විදිහටනේ. ඉතින් එතකොට ඒක වෙන්න මේක සිහිය ඇතෑරිලා ඒක සිහිය වෙනවා ඇති කියනකොට පින්නතින්දී ආස්වාස ප්‍රාස්වාසයෙම වෙනවා ඇති ඔහේ කියලා ඇතෑරපොන් දීර්ඝ කොට කොහෙන්ද හොයන්නේ? දීර්ඝ කොට කියන කාරණා ආස්වාද ප්‍රාස්වාස එක මේ කුළු ගැන්වීමනේ කාය සංකාර සකස් වීමේ දෙන්නේ. ඉතින් එතකොට ඒක ඕනෙම කාරණාවක් නැතුව ඔහේ එනවා ඇති කියලා මේක විතරක් කල්පනා කරගෙන ඉතින් වෙන්නේ නැහැනේ පින්නති බුද්ධභාගී ඉතුරු කාරණා ටික. ඉතින් ඒ නිසා මුලින්ම විය යුත්තේ මොකද්ද? සසෝ සතවස්ස සති පස්ස සතිය තුල පිහිටියා මනට කිව්ව කාරණා යථාභූත ඥාන නිසා කල්පනා කරනවා. යථාභූත ඥාන නිසා කල්පනා කරනවා. අනික තමයි ගන්න එපා ශාලා සූත්‍රයත් ලෝකේ ඉන්න කෙනාට අයිති ශාලා සූත්‍රයේ විග්‍රහයයි
ආනාපාන සති විග්‍රහය අයිති නෑ කායනුපස්සනාව ශාලා සූත්‍රේ නම් අයිති කියලා ගන්න එපා. ශාලා සූත්‍රයේ කෘත්‍යත් ප්‍රතිපදාත්මකවයි ඈ. හැබැයි සමාදන් කරන්න කියලා කියන්නේ. ඒකත් තේරුම් ගන්න. ශාලා සූත්‍රය ටික නම් කර හැකි කායනුපස්සනාවට ගිහිල්ලා කරන්න බෑ කියලා. නෑ. ශාලා සූත්‍රයේ විග්‍රහයත් ප්‍රතිපදාත්මකව පෙන්නලා තියෙන බුදුරයන් වහන්සේ. ඉතින් අර සමාදන් කිරීමට නිසා ශාලා සූත්‍රය පුද්ගලයාට කතා කර හැකි එච්චරයි. එහෙම නැත්නම් ශාලා සූත්‍රය අයිති කායනුපස්සනාව අයිති නෑ. එතන එහෙම ගන්න එපා. ඉතින් එතකොට සෝසත්වස්ස සති සතෝපස්ස සති තුල පිහිටියා. මනෙන් අර කාරණාව කල්පනා කරනවා. ඒ කල්පනා කිරීම තුළ මම ඔබෙන් අහනවා. ඔබ මනෙන් ඒ කාරණාව කල්පනා කරනකොට ඔබට සෝසත්වස්ස සිහියෙන් ආස්වාද කරන බව, සිහියෙන් ප්‍රාස්වාද කරන බව ප්‍රායෝගිකයි. කියලා අහනකොට ඔබ හිතන්න එපා මේ මනසට දැනෙන්න ඕනේ, ඒක පෙනෙන්න ඕනේ කියලා. එවැනි කාරණාවක් නෙමෙයි මං අහන්නේ. මනස කතාවක් එතන කතා කරන්නේ නෑ මම ප්‍රායෝගික කියන බව. එතකොට පින්නතුනි මොකක්ද මේ මම කුළු ගන්නවන්න හදන්නේ ඔබට? ඔබ මනසින් මේ කාරණා දීර්ඝව කෙටිවද ආස්වාද ප්‍රාස්වාද වෙන බව පජානාති කීපේ කොහොමද වෙන්නේ කියලා ඒ කාරණාවේ කුළු ගැනීම ඔබ චින්තන මෙහෙයීමක් මනසින් යෙදෙනකොට ඔබට සිහියේ කෘත්‍ය අතහැරිලා නම් පින්නතුනි මනේ කෘත්‍ය ඔබ අතහරින්න. අතහැරිලා නැවත සිහිය පිහිටව ගන්න. බැරි දෙයි බෑ. අපි නැවෙන්න බලමු ඉස්සලා කරන්න බලන්න එපා. බුදුන් කරන්න කිව්ව එකක් තියෙනනේ. ඒක කරලා පිහිටන්න බලන්න. ඒක කරලා ඒ බුදු කෙනෙක් ඉස්සලම් පෙන්වන කාරණාව තුළ පිහිටලා ඊට පස්සේ භාග්‍යවතුන් කෙනෙක් කල්පනා ගන්න. එතකොට සිහියේ කෘත්‍යයත් નિરાයාසයෙන්ම මිස ආයේ සිහියේ එකත් අමුතුවෙන් පිහිටන්න නැහැ. අමුතුවෙන් පිහිටන්න නැතුව සිහියේ කෘත්‍යයත් નિરાයාසයෙන්ම වීමට නම් සිහියේ යෝනිසෝ මනසිකාරය බවට පත් විය යුතු නේද? සිහියේ යෝනිසෝ මනසිකාරය බවට පත් වීම තමයි පින්න සති සම්බොජ්ජංගය කියන්නේ. ඉතින් ඒක වෙන්නේ නැහැනේ පින්නදී. සිහිය කලින්ම දැන් ඉඳන් සිහිය නැහැනේ. ඉතින් අර කල්පනා කරනවා විතරයි. ඉතින් ඒක කල්පනා කරනවා හරි සිහි නෑ. ඉතින් මොකක්ද ඒ ආනාපාන? ඉතින් එහෙමනම් බලන්න මේ කරපු විග්‍රහයත් එක්ක විය යුත්තේ මේ කෘත්‍යයයි ඔබ යෙදෙන කල්පනාව එක්ක. දැන් ඔබ බලන්න යන්න එපා අර දීර්ඝව කෙටිව ආස්වාද ප්‍රාස්වාස වෙන බව කල්පනා කර ඉන්න ගම සිහියේ එක ප්‍රායෝගිකද කියලා මනෙන් බලන්න යන්න එපා. දැන් ඔබ මනෙන් එහෙම බලන්න මනට ඒ ධම්මාරම්භනේ දැන් ඔබ දෙන්න ඕනේ බලන්න. ඔබ දෙනකොටම පින්නතුනේ ඔබට දීර්ඝව කෙටිව ආස්වාද ප්‍රාස්වාද කරන බව යථාභූත ඥානසලා කල්පනා කරන එක අතහැරිනවා. ඉතින් ඔබට ඔබ මනට ධම්මාරම්භනය දෙනවනේ වෙන්නේ ධම්මාරම්භනය. ඉතින් දෙනකොට අරක අතහැරලානේ මනසින්. දැන් ඔබ ඊට පස්සේ බලන්න යන්න ඕනෙත් නැහැ සිහිය දිහා. ඔබ ධම්මාරම්භනේ මනසට දෙනකොට ඒක වෙනවා නැවත සිහියේ. සිහිය තුළ ඒක නිරායාසයෙන් පිහිටනවා. ඊළඟට ඔබ බලනකොට කොහොමදක් වෙනවා. ඊට පස්සේ දැන් හරි සතුටුයි ඔව් වෙනවා තමයි කියලා ඔබ කන්ෆර්ම් කරගෙන දැන් ආයෙනවා යථාභූත ඥානසලා අර කල්පනා කරන්න. හැබැයි ආයෙනකොට ඒ ගිය ටික තුල දීර්ඝව කෙටිව ආස්වාද ප්‍රාස්වාද කරන බය යථාභූත ඥාන සකල්පනා කරන එක අතහැරනා. ඒ අර පැත්තට ගිය කාලය තුල ඊළඟට දැන් ආයෙක පටන් ගන්න. ආයෙ පටන් ගන්නකොට ආයෙ කෝසිහිය. ආයෙ සිහිය ප්‍රායෝගිකයි. ඕක තමයි දෙපැත්තේ කර ඉන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා ඉස්සෙල්ලම සිහිය හොඳට පිහිටුවගෙන සිහිය පිහිටුව ගන්න ඒ බුදුරජාන් වහන්සේගේ ධර්මයේ නෙමෙයි සිහිය පිහිටුව ගත්ත පමණින් නමුත් බුදු පියාණන්ගේ ධර්මයට අනුගත වෙන්න මේක මුලින්ම විය යුතු කෘත්‍යයක්නේ. සිහිය හොඳට පිහිටව ගන්න. ඒ තුල යම් කාලයක් හොින්න මනේ කතාව අත්හරින්න. අන්දි එතකොට ආයි මං කියන්න සිහිය හරියට කෙනෙක් පිහිටව ගත්තා නම් පිටින් සිහිය පිහිටව ගත්ත බව මනටවත් හම්බ වෙන්න බෑ. තවත් ගැඹුරට කතා. මං අහනවා ඔබෙන් සිහිය මනසට හම්බ වෙන්නේ නැතුව සිහිය මනසට ප්‍රකට නැතුව ඔබ කොහොමද කියන්නේ දැන් නම් මට සිහිය පිහිටවගෙන ඇති දැන් මම මනේක කල්පනා කරන්න යනවා කියලා. ඔබ ඒ විදිහට නිවැරදිතාවයකට එන්නේ ඔබ මනසින් බලලාද නැද්ද සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කරනවා. පින්නතුනේ ඒ කෘත්‍යවත් වෙන්නේ නැහැ ප්‍රායෝගික වෙන තැන. එහෙනම් හිතන්න කොච්චර කාරණාවක් විය යුතුද මේ ආනාපාන සතිය. අපි තව පල්ලහැට විග්‍රහ කරගන්න හදන හොඳයි. ඉතින් අර ධර්ම රාගයත් එක තව මොකද්ද කර පල්ලහැට වෙන්නේ කොහොමද කියන එක ඉතින් කෙනෙකුට හරි ආසයි දැනගෙන ඒකට අනුගත වෙන්න නමුත් පින්නතුනි බැරි දෙය බෑ. මුල හදාගමු. මුල හදාගත්තේ නැත්නම් මේක වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ කරපු විග්‍රහයක ඔබ හිතලා බලන්න කොච්චර ඔබ දැන් ඔබට මම ඊට පස්සේ කිව්වා එහෙමනම් දැන් අපිට එතන ඒ විදිහට නොවෙනවා නම් ඔබ ඉස්සෙල්ලා සෝසතු වස්ස සති පස්ස සති මේ කෘත්‍ය හරියට කරගන්න ඒ කෘත්‍ය තුල හොඳට කාලයක් හරි ඉඳලා ඒ යම් කාලයකින් එක්ක ඔබ දැන් කාලේ කතා කරන්න වෙනවා මේ කතාව කියන්න ඔබ විනාඩි 20ක් පැය භාගයක් තුල ඉස්සෙල්ලා සිහියෙන් ඉඳලා ඔන්න දැන් මනසින් කල්පනා යථාභූත ඥානසව එන්නේ යෙදෙනවනේ යෙදෙන්නේ ඔබට දැන් සිහියෙන් ආස්වාද ප්‍රාස්වාද කරන බව
හොඳ සතිමත් බව පිහිටලා නිසා ඔබ යථාභූත ඥාන නිසා මනසික එක කල්පනා කරන්න එන්න හදනවා. හරි එනවා කියමු අපි ඔබ දැන් ඒක මනසික කල්පනා කරන දැන් ගොඩ වෙලා සිහියෙන් හිටියනේ කියලා මම ඔබෙන් ආයි අහනවා. ඔබ ගොඩ වෙලා සිහියෙන් හිටිය බවත් ඔබට සිහියෙන් ආස්වාස ප්‍රාස්වාස කරන සෝසතවස්ස සති පස්ස සති හොඳට දැන් පිහිටලා බවත් ඔබ විනිශ්චය කරන්නේ මනසෙන්ද කියලා අහනවා. විනිශ්චය කරන්නේ මනසෙන්ද කියලා මම ඔබෙන් අහනවා. දැන් පින්නතුනි දැන් හිතන්න දැන් මම මොනවද කිව්වේ කියලා ඔබ හිතන්න. ගාම්භීරයි කියලා මම දැන් මෙහෙන් කියන්න ඕනද මම දැන් ආනාපාන සතියේ මොනවා හරි එකලු කරලාද කිව්වේ මුකුත් එකතු කරෙත් නෑ අඩු කරෙත් නෑ භෝග්‍යතුන්න්සේගේ විග්‍රහයටම ඔබේ කුළු ගැනීම එකතු කරා තමන්ව චින්තනයේ මේවන එච්චරයි ගාම්භීරයි කියලා මං කියන්න ඕනේද දැන් දුද්දස්සයි දුරනබෝතයි කියලා මං කියන්න ඕනේද ඔබටම කුළු ගැනීම නැද්ද මතක තියාගන්න මනසින් ප්‍රමාණ කිරීමක් නෑ සිහියෙන් ආස්වාද ප්‍රාස්වාස කිරීම ඔබ සැටිස්ෆයි කරගන්න ඒ විදිහවත් බලන්න බෑ තවත් ගැඹුරට කතා කරනවා. ඉතින් බලන්නකො මේ පටන් ගන්නොත් මෙහෙම. දැන් මෙහෙම කියලා ආනාපාන සතියක් නෝ ඕනෙත් නෑ කියලා ඉතින්. පින්නතුනි මෙහෙමයි. දැන් පළල් කරලා විග්‍රහ කරන්න ගැඹුර කතා කරන්න වෙනවා. කාරණාව කවුරු හරි අහන්න ඕනේ. අහනකොට තමයි කවුරු හෝ කල්යාණ මිත්‍රයෙක් ඒක පළල් කරලා ඒ ප්‍රායෝගිකත්වයට ලං වෙලා කියනකොට ඒ ගැඹීර බව ඉස්මතු වෙනවා. දැන් ඒ අයට එහෙම නැතුව මෙහෙම එකක් තියෙන්නේ කියලා එන්නේ නැහැ කියන්නත්. ඉතින් මේ ඇහුව කාරණාවත් එකයි මේ කතා කරේ. එතකොට හිතන්න දැන් මේ කියපු ටික දරාගෙන හිතන්න. මේක කොහොමද වෙන්නේ? දැන් මේක පිහිටවන්න හදන්නත් එපා මෙච්චර කිව්වට. මේක කොහොමද වෙන්නේ කියන බවෙන් ඒ වැරදි හදාගෙන ඒ වැරදි වෙනවන ඒ තැන පසුබහින්න. පසුබැලලා ආයෙ සද්දාවෙන් භාග්‍යතුන් නැමෙත. ටික ටික වීරියක් දරන්න ඕනේ. හැබැයි පින්නතුනි මෙහිමයි. ඔය මේ කියව කාරණා එක ඔබ වීරියක් දරනවා නම් මතක තියාගන්න. ධානා අෂ්ට සමාපatti වැඩුවා දෘෂ්ටිගත කියලා ඊට එහා පින්නතුනේ ඔබට පුණ්‍ය ශක්තියක් සකස් වෙන මේ ගැඹුරු මේ කරන්න බැරි ගැඹුරු දුද්දස දුරන බෝධ කාරණාවට කිසිම ධානයක් නැතුව සමාධියක් මෙතන සමාධියත් වැඩිනවා පින සමාධිය වැඩිනවා මේ ධර්ම මේ වීරිය තුර සමාධිය චිත්ත සමාධිය වැඩෙනවා. ඉතින් චිත්ත සමාධිය වැඩෙන්නේ ඇයි මේක කරන්න පුළුවන් දෙයක් නෙවෙයිනේ. මුලින්ම පැනලා කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ වීරිය තුල පින්නත් බලන්න දැන් ওই කාරණා ටික කල්පනා කරනකොට ඔබට වෙන 100ක් උපදිනවද බලන්න. වෙන එකක් සද්දයක් බද්දයක් නිකුත් යෙදෙනවද බලන්න. යෙදෙන්නේ නැහැ කියලාවත් යෙදෙනවද බලන්නකො. ඉතින් ඒ නිසා එතකොට ඕක තුල ඔබ පිහිටියොත් කොහොම චිත්ත සමාධියක් වැඩි. ඒ විදිහේ සමාධියක් වැඩෙන්න දෙන්න. ඒ විදිහට ධානයක් වැඩෙන්න දෙන්න. ওই වීරිය තුල දැන් ඕක මම මේ විග්‍රහ කරලා එතනදී ඔට්ටු වීම නැහැනේ. ඔබට කුළු ගන්නනවා ඔබ හරියට දෙතුන් පාරක් මේ විග්‍රහය වුණා මෙතන කොයි විදිහද වීයුත්තේ වෙන්න ඕනේ කියන්නේ. ඉතින් ඒ කුළු ගැනීම තුල ඔබට අමුතු මේකකිනුත් නැතුව හැබැයි ඒ තුල දැඩි මේකක් වෙන්න ඕනේ. ඒ රාමුවට බුදු පියන්නසි කියන එකට රාමු වෙන්න බලන්න ඕනේ අපි. අපි අපේ එකට රාමු වෙන්න බලන්න හොඳ නැහැ. බුදු පියාණන්සේ කියන එක පළල් කරලා අපි ඒ රාමුවට තමයි යන්න හදන්නේ. අපේ රාමුවකින් මේවා කරගන්න නැතු. ඉතින් එතකොට ඉතින් බලන්න එතනට වීරිය දරනවා කියනකොට පින්නතුනේ අර අෂ්ට සමාපatti ධ්‍යාන දෙක තුනක් වඩලා ලෝකයේ තුල දෘෂ්ටියක ඉන්නවට වඩා පින්නතුනේ වඩා කියන්නේ ආසයි පොළොවයි ඒට එහා පින්නතුනේ මේ සත්‍ය අමාරු කාරණා භාග්‍යතුන් වහන්සේ කියපු මූලික බුද්ධ වචනේ එක්ක සත්‍යවාදීව දරන උත්සාහය තුළ පින්නතුනේ පුණ්‍ය ශක්තිය වැඩෙනවා. ඔබ සත්‍යවාදී ඔබට දසනා පහතබ්බා තුළ කෘත්‍ය වෙන්න උපකාරයක් වෙනවා. මේ සියල්ල පින්නතුනේ යහපත්යේ පැත්තට යෙදෙනවා මිස වැරදි පැත්තකට යෙදෙන්නේ නැහැ. කොතනකවත් දෘෂ්ටිගතික වෙන්නේ නැහැ. බැරි දේ බැරි බවින් සද්ධාවෙන් නැමුණ වෙනවා. සත්‍යවාදී කවදා හරි පින්නතුනේ සත්‍ය දැකලා නතර වෙනවා මිසක කවදාවත් වැරදි පාරක ගිහිල්ලා තමන් වෙන පාරක යන්නේ දෙන්නේ නැහැ. බුදු පියාණන්ගේ සක්කාය නිරෝධ ධර්මයෙන්ම කොතන හරි පටන් ගන්නේ පින්නතුනි මේ කෘත්‍යයත් එක්ක යෙදුන කෙනෙක් තමයි පටන් ගත්තනම් පටන් ගන්නේ. ඉතින් ඒ නිසා මේ කාරණා ටික දරා ගන්න ඉතුරු පල්ලෙහැ මම ඉතින් මොකද්ද විග්‍රහ කරන්න ඕනේ සියලු ආස්වාද ප්‍රාස්වාද කය ප්‍රකට කරගන්න බව ආස්වාස කරමේ හික්මේ. ඕක විග්‍රහය කරන්න තියෙන විග්‍රහය ඉතින් කොහොමද ලං වෙලා කරන්නේ කියන එක තමයි ප්‍රශ්නේ. ඉතින් විග්‍රහය කරන්න පුළුවන් වචන ටිකකින් සාමාන්‍ය විදිහට බලන්න දැන් ඒ කාරණාවම ඔබ දැන් හිතන්න සබ්බකාය පරිසංවේදී අසසිසාමේ කියනකොට ඒ කාරණා චුට්ටක් හිතන්නකෝ සියලු ආස්වාස ප්‍රාස්වාස කය ප්‍රකට කරගන්නේ ඒ විදිහේ සබ්බකාය පරිසංවේදී ප්‍රකට කරන්න ආස්වාස ප්‍රාස්වාස කරමේ හික්මේ. දැන් බලන්න ඕක අයිති කොතනටද? ඕක කොතනද අයිති? අර සතිමත් භාවය එක්ක නේද මේ සියල්ල කතා කරන්නේ.
එහෙන් පිටින් සතිමත් බව එක කතා. ඒකම මුලදී අතහැරලා මේක දැන් කොහොමද විග්‍රහ කරගන්නේ? ඉතින් ඒ නිසා හිතන්න විය යුත්තෝක තමයි ওই කාරණා ටික නොවෙනවනම් ඒත් එක්ක බලන්න චින්තන මෙහෙම තුළ ওই වැරදි ටික හදාන්න. ඒ වැරදි ටික හදාගෙන අනුගත වෙන්න. මේ කාරණා නොවන කාරණා මේ කාරණා මොනවද? මේ කාරණා තමයි කෙනෙක් තුළ ආනාපාන සතිය වර්ධිනවනම් වැරදිලා නොවන කාරණා ටික. ඔය නොවන කාරණා වීමම තමයි පින්නතුනි මොකක්ද කියන්න තියෙන්නේ. එතකින්ම පින්නනේ සාබ්බකාය පටිසංවේදී අසුනිස්සාමිති සික්ක ටික තමයි. ඇයි ඉතින් අය අතහැරිලා නැහැනේ මොකුත් භාග්‍යතුන්සේ පෙන්වන කුළු ගැන්වීමට මේ යෙදිලානේ චින්තනේ. අනික තමයි මතක තියාගන්න සතිය කියලා සෝ සතවස්ස සති සතෝ පස්ස සති කියලා පිහිටන කාරණාවම තමයි ප්‍රතිපදාත්මක කෘත්‍ය වෙන තැන යෝනිසෝ මනසිකාරය වෙන්නේ තෝකම තමයි සතියට යෝනිසෝ මනසිකාරයට නිර්වචනයකුයි ආනාපාන සතිය පිහිටලා ඉන්න විදිහට සති සම්බොජ්ජං. ඉතින් ඒකත් දරා ගන්න. ඉතින් බලන්න ඒකම මුලදී අතහැරනකොට දැන් බලන්න භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මනස නැති කෙනාට මම වදාරන්නේ කියන්නේ මේක සිහිය නැති කෙනාට. හැබැයි අදායට ඒ විග්‍රහයවත් කොහොමද ඇයි එහෙම කියන්නේ කියලාවත් දන්නේ නැහැ. ඉතින් මනසින් තමයි ඔක්කොම තෝරගන්නේ. ඉතින් දැන් ඇත්තටම බලන්න දැන් නැත්තේ මනසද යථාභූත නිසා කල්පනා කිරීමද බැරි ඒකද නැත්තේ සිහියද නැත්තේ. සිහියනේ නැත්තේ පින්නතුනි. හැබැයි අද ඉතින් සිහිය හරි කිරිකජු වගේ වෙලා. ඉතින් ඕනෙම ඉතින් ඒ නිසා මේ කාරණා හිතන්න මේ කාරණාත් එක්ක පුරුදු කරලා ඉතින් ඒත් එක්ක ප්‍රායෝගිකව පුරුදු කරපු කෙනෙක් නම් කතා කරනකොට තේරෙනවා මේ කාරණා ප්‍රායෝගිකව මේ විදිහට පුරුදු කරලා තියෙනවා කියලා කතා කිරීම තුළ තේරෙනවා. ඉතින් ඒත් එක්ක පුරුදු කරලා ඒත් එක්ක මොනවා හරි කාරණා තියෙනවා නම් ආයෙ අපි කතා කරන්න ඉන්න අවස්ථාවක ආයෙ මේ වගේම ඒත මූලික බුද්ධ වචනේම විග්‍රහ කරන්න පුළුවන් ප්‍රමාණය අපි විග්‍රහ කරගන්න බලමු ධර්ම විදිහට. පටහැනි නොවන විදියට අපේ හිතළු මනෝ සංකල්ප යොදන්නේ නැතුව. හොඳයි එහෙනම් තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මේ තව අර ඔබ වහන්සේ කිව්වේ දැන් චින්තන මේයුමක් කරන්න කියලා ස්වාමීන් වහන්සේ ඒ වචනේ තේරුම මම හරියට තේරුම් ගත්ත දන්නේ පොඩ්ඩක් ඔය උදාහරණයකින් මේ පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද ඔබ වහන්සේ චින්තන මේයුම කියලා අදහස් කරපු දේ? එහෙමයි තෙරුවන් සරණයි. චින්තන මෙහෙයුම කියන කාරණාව කතා කරද්දී දර්ශනා පහතක් බවටත් භාවනා පහතක් බවටත් මේ සියල්ලටම චින්තන මෙහෙයුම කියන කාරණාව තමයි මූලිකව. එතකොට ඒක චින්තන මෙහෙයුම කියන කාරණාව අපි මෙහෙන් කතා කරන එකක් නෙවෙයි. බුද්ධ දේශනාවේ වචනේ ගත්තොත් ඔකට නිර්වචනය මොකද්ද? විචක්ෂණශීලී බව, පටිපුච්චා විනීතා විමර්ශනය. මේ කෘත්‍ය වීම තමයි අත්තං උපරික්කති කියන්නේ. ඒතකොට චින්තන මෙහෙයුම කියන එකෙන් කුළු ගන්නවන්නේ තමයි දැන් මම මේ වචනේ පාවිච්චි කරන්නේ විතක්ෂණශීලී බව කියන එක කුළු ගන්න. විතක්ෂණය පටිපුච්චා විනීතා එතකොට විමර්ශනය මේ දැන් බුද්ධ දේශනාවේ කාරණා මේ. එතකොට ඒකට අර ලෝකේ කෙනාට ගෝචර වචනයක් හැටියට තමයි මම අර කතා කරන්නේ චින්තනයේ මෙහෙවන්න චින්තන මෙහෙයුම. එතකොට ඒ චින්තන මෙහෙයවීම තමයි අර මනට කිව්ව භාග්‍යතුන්ස් කියන්නේ දීගං වස්ස සන්ත දීගං වස්ස සමිති පදාන දීගං වපස්ස සන්ත දීගං පස්ස. මෙන්න මේ කාරණාව තමයි චින්තන මෙහෙයවන්න තියෙන්නේ. එතකොට චින්තන මෙහෙයවනවා කියන්නේ මොකද්ද? ඒ කාරණා විතක්ෂණය කරන යථාභූත ඥානය උදෙසා. එච්චරයි. ඉතින් ඕක තමයි කරන්නේ දර්ශන පහතක් බලවත් මේක. එතකොට හොඳට මතක තියාගන්න. ආනාපානස දීර්ඝ ආශ්වාස ප්‍රාශ්වාස කරන බව කොහෙද වෙන්නේ කියන එකක් හොයන්න නෙමෙයි. ඒ කිව්ව කාරණාව ඉස්සෙල්ලා ඒ වචනේ ඉක්මවන විදිහට ඒ කුළු ගැනීම දරා ගැනීම තියෙනවා. නැත්නම් වචන වල අර්ථයක් වූ පරික්‍රණය කරනකොට පාලියක සිංහලට පෙරලෙනවා විතරයිනේ. ව්‍යවහාරයෙන් ව්‍යංජනයේ චින්තනයේ මෙහෙ වෙන්න ඕනේ. ඒ කියන්නේ විතක්ෂණශීලී බව. ව්‍යංජනයේ කියනකොට විග්‍රහයක් තියෙන්න බෑ. ආය දීර්ඝව පොකේටිව මේ හික්මුණා විග්‍රහයක් කරන්න බෑ. බුදු පියාණන් සතිපට්ඨානේ පිටට ඇවිල්ලානේ මේ කියන්නේ. සතිපට්ඨානේ ඇතුළට ගිහිල්ලා කතා කරනව නෙවෙයි. බුදු පියාණන් ප්‍රතිපදාවේ ලං වෙලා කතා කරන විග්‍රහ වෙනම තියෙනවා. පිටට ඇවිල්ලා කරන විග්‍රහ වෙනම තියෙනවා. ඒවා අපි සූත්‍රයෙන් වෙන්න ඒක බලන්න ඕනේ. ඉතින් එතකොට මේ විතක්ෂණශීලී බව කියන්නේ චින්තන මෙහෙම කියන්නේ විතක්ෂණය කරන. ඒකට විතක්ෂණය කරනකොට කොතනකවත් ආනාපාන සතිය වේවා දර්ශනා පහතක් බලලා තව කෘත්‍යයක වේවා කරන විග්‍රහය විතක්ෂණයට ගන්න එපා. ඕක හොඳට දරා ගන්න. අපි දික්ක සුතමත විඤ්ඤාතිකව ආනාපාන දීගං වාස්ස සන්තෝක දීගං වාස්ස සන්තෝස්ස සාමිති. අරන් දීගං වාස්ස සන්තෝස්ස සාමිති හොයන්න හදනවා. මිස දීගං වාස්ස සන්තෝස්ස සාමිති කියන එක හොයන්න යන්නේ නැහැ. අපි ඉස්සෙල්ලා මේක ගන්නවා. අරන් ඒකෙන් හොයනවා ආයි දීගං වාස්ස සන්තෝස්ස සාමිති. දික්ක සුතමත විඤ්ඤාතත් එහෙමයි. දික්ක කියන එක ගන්නවා
ඒක තුල පිහිටලා ඊට පස්සේ දිත්තක් හොයනවා. ඉතින් දැන් ඒක හරි පුදුමයිනේ පින්නතුනි. දැන් කොහොමද ගත්තේ කියන එක ප්‍රශ්නේ. ගත්තා නම් මං අහනවා මොකද්ද දීගං වාස සන්තෝ කියන්නේ. එතකොට නෑ විග්‍රහය. මොකද්ද දිත්ත කියන්නේ? එතකොට විග්‍රහයක් නෑ. ඒ වුණාට ඒක අරන් තියෙනවා. අරන් හොයනවා. ඉතින් පැතිකඩවල් දෙකක් බෙදා. ඉතින් මම මේ පැත්තේ නම් කරන යුද්ධයක්ම විතරයි. ඉතින් විචක්ෂණශීලී බව කියනකොට එතකොට මතක තියාගන්න කුළු ගැන්වීමක් තියෙන දීගං වාස සන්තෝ දීගං වාස සන්තෝ දීගං වාස සන්තෝ දීගං වාස සන්තෝ. ඉතින් මේ කුළු ගැන්වීම එක මේ කුළු ගන්නන කාරණා පජානාති. දීර්ඝ වශයෙන් කෙටි වශයෙන් ආස්වාද ප්‍රාස්වාද කරන බව. ඔච්චරනේ කුළු ගැනීම. ආයි මේ පාලි භාෂාව මහා ගන්න දෙයක් නෑ නෝ. පද හතර පද පරම්බෙල හතරක් විදියට දීර්ඝව කෙටිව ආස්වාද ප්‍රාස්වාද වෙන බව. ඔච්චරයි. පජානාතියයි තියෙන. ඕක ඔය කියපු වචන ටිකත් හැරෙන විදියට Tamanට කුළු ගැනීම. ඒ කුළු ගැනීම මොකද්ද කියන එක චින්තන මෙහෙයීම. දැන් මං කියන්නේ ඕකේ දැන් ගන්න මොනවද තියෙන්නේ? ගන්න දෙයක් නැහැ. ගන්නත් බෑනේ බලෙන්. හැබැයි අද අරන් තියෙනවනේ. අද අරන් තමයි හොයන්නේ. අරන් එක්ක දීර්ඝව කෙටි වශයෙන් බලනවා. එක්ක අරන් බලනවා නැත්නම් ඒක අරන් හොයනවා. පුදුමයිනේ පින්නතුනි. ඒකකොට විතක්ෂණශීලී බවක් නෙවෙයි මෙතන ඔතන කියනවා අර මොකද්ද විනිශ්චයකට නෙමෙයි. නිගමනය කරගෙන කියප එක නිගමනය කරගෙන නිගමනය කොහෙද කියලා හොයනවා. බුදුබණ නෙවෙයිනේ පින්නතුනි. ප්‍රමාණ කරලා ප්‍රමාණ කිරීම කොහෙද කියලා නෙවෙයි. දිට්ඨි කියන එකත් එහෙම. දිට්ඨි කියන එකට විග්‍රහයක් නැහැ කියන්නේම දිට්ඨි කියන එක ගැන වැටහීමක් තියෙනවා. ප්‍රමාණ කරලා විනිශ්චය දීලා ඊට විනිශ්චය වෙන්නේ කොහෙද කියලා හොයන්න. ඊට විනිශ්චයට විනිශ්චයක් නැහැ. නැති වෙනකොට කියනවා අනුපලබ්බියම ලැබෙන්නේ නැහැ කියලා. ලැබෙන්නේ නැත්තේ ප්‍රායෝගික ප්‍රතිපදාත්මක වෙන තැන. දැන් ඉඳන්ම ලැබෙන්නේ. ඉතින් මේ විදිහට අර හිතත් පටලගෙන මේකත් පටලගෙන. ඉතින් එතකොට කොහොම තමයි මහත්තයා විතක්ෂණයේ චින්තන මෙහෙයීම කියන එක අර්ථ දක්වන්නේ තියෙන්නේ. එහෙමයි තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ මේ සුතය නිරවුල් කරගන්න තව පොඩි ප්‍රශ්න දෙකක් තියෙනවා ආනාපාන සති සූත්‍රයෙන්ම ස්වාමීන් වහන්සේ මේකේ තව ටිකක් පල්ලෙහාට ඒ සූත්‍රය යනකොට අර තියෙනවානේ චිත්ත සංකාර පටිසංවේදී චිත්ත පටිසංවේදී කියලා ඒ දෙක අතර වෙනස මොකද්ද මේක මේ සුතය නිරවුල් කරගන්න විතරයි ස්වාමීන් වහන්සේ මම ප්‍රායෝගිකව එහෙම ගිහින්නේ නැහැ පොඩ්ඩක් ඒක පැහැදිලි කරලා දෙන්න ස්වාමීන් වහන්සේ චිත්තපටි සංවේදී කියනකොට අපේ මහත්යෝ සිතත් එක්ක තමයි කතා කරන්න තියෙන්නේ. එතකොට චිත්තපටි සංවේදී කියනකොට සිතුවිල්ලක් කියන කාරණාව අරමුණක් කියන කාරණාව ධම්මාරම්භණයක් කියන කාරණාව යෙදීමක් බෑ. සිත කියන කාරණාව එක්කයි යෙදෙන්න තියෙන්නේ. සිත කියන කාරණාව එක්ක යෙදෙනකොට තවත් වූ කාරණාවක් නෙවෙයි ප්‍රායෝගිකව සිත කියන කාරණාව. හැබැයි ධම්මාරම්භණයක් යෙදෙනවා එතන. ධම්මාරම්භණයේ යෙදීම වශයෙන් ප්‍රායෝගික වීම සිත කියන කාරණාව එක්ක කුළු ගැනීම. නැත්තම් ධම්මාරම්භණයක් නැතුව අරමුණක් නැතුව සිතක් කතා කරන්න බෑනේ. හැබැයි අරමුණ කියන්නේ සිත නෙමෙයි. හැබැයි සිත නැතුව අරමුණක් කතාවකුත් නැහැ. එතකොට දැන් මම ඔබට දේශනා පටන් ගද්දි කතා කරේ මොකද්ද මනං මඤ්ඤති කාරණාවෙනුයි ප්‍රායෝගික විය යුත්තේ. ඒ වගේ සිත කියන කාරණාව සිතෙන් ප්‍රායෝගික වෙනවා. හැබැයි එතකොට ගන්නපා ඒ කියන්නේ අරමුණක් නැහැ සිතෙන් ප්‍රායෝගික. අරමුණක් නැත්නම් මොකක්ද ප්‍රායෝගික උනේ? ඉතින් හරි ප්‍රශ්නයක් මේක. එහෙම කතාවක් නෙවෙයි මේ කියන්නේ. පටිසංවේදී කියන කෘත්‍යයේ ඉක්මවීම සිත කියන කාරණාව යෙදෙන විදිහ එක්ක ඒ යෙදෙන විදිහ මොකක්ද කියලා කියන්න බෑ විග්‍රහයකට කියලා. ඒ සිත කියන කාරණාවෙම ප්‍රායෝගික වීම කියනකොට ධම්මාරම්භණයක් නැතුව සිත ප්‍රායෝගික වෙනවා කියනකොට ඒක හරිම කතාවක්. එහෙම කවුරු හරි. ඒ කියන්නේ ගැඹුරුදී ගැඹුරු කරන්න ඕනේ පින්නද ඕනෑමට වැඩි එතන ගැඹුරට යන්න දෙයක් නැහැ. හැබැයි ඒ ටිකම ගැඹුරුයි. ඒ සාමාන්‍ය කාරණා. සිත කියන කාරණාවෙන් ප්‍රායෝගිකයි කියනකොට ධම්මාරම්භණයක් යෙදීමක් මොකක් හරි තියෙනවා. නැත්තම් හිත නැහැනේ ඉතින්. හැබැයි ඒ යෙදීම සිත වශයෙන් මිස වෙනම පිට ධම්මාරම්භණයක් නෙමෙයි. දැන් අපිට ධම්මාරම්භණයක් කියනකොට සිත එකක් ධම්මාරම්භණය එකක් වෙලා. ඒකනේ ප්‍රශ්නේ. ඒක තමයි වෙන්නේ පුජ්ජා. ඉතින් අතනදි වෙන්නේ මොකද්ද? ධම්මාරම්භණය කියන කාරණාව එහෙම නැත්නම් මඤ්ඤණාව කියන කාරණාව මන වශයෙන්ම ප්‍රායෝගික. මනං මඤ්ඤති වශයෙන් ප්‍රායෝගික. සිත කියන කාරණාව චිත්තයක් වෙනම කියන කතාවක් නෙවෙයි. චිත්ත කියන කාරණාව සිත කියන කෘත්‍යයෙන්ම ප්‍රායෝගිකයි. ඉතින් ඒත් එක්ක තමයි පටිසංවේදී කියන කෘත්‍ය තුළ සත්‍ය ආරතාන්විත බව කුළු ගැනීම. එතකොට සිත එකක් මන එක සිත එකක් අරමුණ එකක්වත් සිත එකක් ධම්මාරම්භණ එකක්වත් මේක දෙකක්වත් කතාවක් එදීම නැහැනේ සිතේ ක්‍රියාවනේ පිටින් සිතේ ක්‍රියාව කියනකොට ඉතින් එතරම් කුළු ගැන්විලා ඉවරයි.
ඉතින් ඒ විදිහේ ප්‍රායෝගිකත්වයක් තමයි යෙදෙන්නේ. ඉතින් බලන්න තමන් චින්තන මෙහෙයවීම තුළ තමන්ට යෙදෙන ඕනෑම කාරණාවක් තුළ සිතද ප්‍රායෝගික කාරණා වෙන්නේ නැත්නම් සිතට ආපු ධම්මාරම්භණයකින්ද නැත්. අද සමහර විටන සිත නෙවෙයි ප්‍රායෝගික වෙන්නේ. චිත්තපටි සංවේදී කියනකොට සිත නෙවෙයි ප්‍රායෝගික වෙන්නේ සිතට ආව ධම්මාරම්භණය කියලා. මං කියනවා සිතට ආව ධම්මාරම්භණයක් නෙවෙයි ප්‍රායෝගික වෙන්නේ. ඒ ධම්මාරම්භණය හඳුනාගත්ත ධම්මාරම්භණයක් ප්‍රායෝගික වෙන්නේ. මං කියන සිතට එන ධම්මාරම්භණය ප්‍රායෝගික වෙන්නේ නැහැ. ඒක හඳුනා ගන්න ධම්මාරම්භණයක් නේද පින්නතුනි ප්‍රායෝගික වෙන්නේ. ඉතින් බලන්න තව කොච්චර එහාට යන්න තියෙනවද? චිත්තපටි සංවේදී කතා කරද්දී. ඉතින් එහෙම තමයි කතා කරන්න තියෙන්නේ. තිරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. එතකොට චිත්ත සංකාර පටිසංවේදී කියන එකේ වෙනස මොකද්ද ස්වාමීන් වහන්සේ? සංකාර කියනකොට ඒ සකස් වීම තමයි අපේ මහත්වෝ. දැන් සබ්බකාය පටිසංවේදී කිව්ව සබ්බකාය පටිසංවේදී කියනකොට මොකද්ද? සියලු ආස්වාද ප්‍රාස්වාද කය කියන කාරණාවක් එක්කනේ. එතකොට සිත කියන කාරණාවත් එක්කත් ওই විදිහට යෙදෙන යෙදීමක් මොකක්ද ඇත්තේ? ඒ කාරණාව එතකින්ම ඒ සකස් වීමම ප්‍රායෝගිකයි. ඒ සකස් වීමෙන් එතකොට අරමුණ මේක අරක කියලා කතාවක් නෑ. අරමුණ මේක අරක කියලා කතාවක් තියෙනවනම් ධම්මාරම්භණයකින් තමයි සිත කියන කාරණාව ප්‍රායෝගික වෙලා තියෙන්නේ. ඒකනේ අරමුණ අරක මේක කියලා ප්‍රායෝගික වෙන්නේ අයින් කරන්න යන්නේ රාගය මේකයි දේශය මේකයි. ඉතින් රාගය රාග වශයෙන් ප්‍රායෝගික කියනකොට ආය රාගය මට මේකටයි ආවේ කියන එක ලෝකේ රූප ශබ්ද ගන්ධ කාරණාවක් එක්ක කතාවක් ගෙදීමක් නෑ. එහෙම ගියාම වෙන්නේ කාම තණ්හාව කියන කාරණාවත් එක්ක ඒ ප්‍රතිපදාවක යෙදෙන. ඉතින් අර කාරණාව යෙදෙනකොට සිත කියන කාරණා සකස් වීමෙන්. සකස් වීම කියනකොට ධම්මාරම්භණයක් නැතුව නෙවෙයි. හරි කතාවක් එහෙම වුණොත්. සිත කියන කාරණා ධම්මාරම්භණේ ඌ ක්‍රියාව එතකින්ම ඒ කෘත්‍ය එක්කම ප්‍රායෝගික වීම. එහෙම එකක් නැතුව එහෙම නෙමෙයි. ඉතින් ඒ සකස් වීම තමයි පටිසංවේදී කියනකොට ඒ සියලු සකස් වීම වශයෙන්. ආය 아무තු දෙයක් නෙවෙයි සියලු සකස් වීම වශයෙන්. ඒතකොට සකස් වීම කියනකොට මොකක්ද සකස් වීම? මොකක්කෝ විග්‍රහයක් තියෙනවා කියන සකස් වීමක් තියෙනවනේ. ඉතින් ඒ සකස් වීම එතකින් සකස් වීම දකින්න චින්තනය. ඉතින් දකින්න දැන් මේ ඔය කතා කරපු ටික ප්‍රතිපදාත්මක වෙන ටිකනේ. එහෙමයි තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තව පොඩි ගැටලුවක් තියෙනවා ස්වාමීන් වහන්සේ. මේ අස්ස සිස්සාමි පස්ස සිස්සාමි කියන එක මේ ආස්වාස ප්‍රාස්වාසයට සාපේක්ෂකද කියලා මට හිතෙනවා. මොකද මට ඒක ගැටලුව ආවේ ස්වාමීන් වහන්සේ. දැන් මේ සූත්‍රයේම පස්සට තව පහලට ගියාම තියෙනවනේ අර අනිච්චානුපස්සී අස්ස සිස්සාමීති පස්ස සිස්සාමීති සික්කති කියලා. එතකොට නිකන් මට දැන් ඊට පස්සේ මම ওই අනිච්චානුපස්සී කියන එක බලනකොට අර ආනාපාන සති කතාවල තියෙනවනේ පංච උපාදානස්කන්ධය අර්ථයකින් කියලා. එතකොට ඒ වගේම ස්වාමීන් වහන්සේ දැන් අර මට මතකයි මහා රාහුලෝවාද සූත්‍රයේ නිකන් අර මේ කුසල අකුසල අස්ස කරන පස්ස කරන වගේ අදහසක් නිකන් අර දැන් මට මතකයි ඒකේ අර සිංහල පරිවර්තනයේ තිබ්බා රාහුල වාතය හා සමකොට භාවනාව වඩව රාහුල වාතය හා සමකොට භාවනා වඩන්නා වූ ඔබට උපන් මනාපවුද අමනාපවුද ස්පර්ශය කුසල්සිත විනාශ කොටගෙන නොසිතී. ඒ වගේ අර්ථයක් තියෙනවනේ. එතකොට නිකන් අර අස්ස කියන එක ආශ්‍රය කළ යුතු දේ පස්සේ ඉවත් කළ යුතු දේ වගේ අදහසක් මට ආවා. එතකොට මේ සූත්‍රයේම අර නිකන් අස්වාස පස්වාස කියන එකට අර්ථ දෙකක් ඉදිරිපත් වෙනවද කියනවා වගේ එකක් ආවා. ඒ වගේම මම අනිත් ප්‍රශ්නයක් යොමු කරන්නම් ස්වාමීන් වහන්සේ. අනිත් එක මේ ආනාපාන සති භාවනාව මේ සම්මාදිට්ඨියට පත්තු කෙනෙක් සඳහාද කියලා මට ගැටලුවක් ආවා ස්වාමීන් වහන්සේ. ඒකට හේතු උනේ මේ සූත්‍රයේම භාවනා 17ක් දක්වලා තියෙනවනේ 13ක් දක්වලා තියෙනවනේ ස්වාමීන් වහන්සේ. සෝවාන් ඵලයේ සිට අරියත් ඵලයේ දක්වා සිටින භික්ෂුන් වහන්සේලාට අර මට මතක විදියට අර මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මවල තිබ්බ ටිකයි ඊට පස්සේ මෙත්තා කරුණා මුදිතා උපේක්ඛයි අසුභ අනිච්ච සංඥා කියන. එතකොට ස්වාමීන් වහන්සේ ඔව් ඒ භාවනා 13ත් ආනාපාන සතිය කියලා මේ කෙලින්ම නෑනේ. එතකොට මට නිකන් හිතුණා එතකොට මේ ආනාපාන සති භාවනාව සම්මාදිට්ඨියටපත් නොවීම කරන්න පුළුවන් වගේ අදහසක් ආවා මට. ඒ වගේම මේ ඒ සූත්‍රයේම තියෙනවා ස්වාමීන් වහන්සේ අර
දැන් ඒ ස්වාමීන් වහන්සේලා භාවනානුයෝග මනියුත්තා විරන්ති. ඒවල කියලා ඒක තේරුම මට හරියටම ග්‍රහණය වුන්නේ නැහැ. ඉතින් අනේ ස්වාමීන් වහන්සේ තුනක් මට ඒ කරුණ තුනක් පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. තෙරුවන් සරණයි. නෑ තේරුම් සන්නයි එක පිට ගොඩක් කිව්ව මේ මුලින්ම කතා කරොත් ඔව් ආනාපාන සතිය කියනකොට සම්මාදිට්ඨිය ස්වයංවන්ති කියනකොට දැන් මම විග්‍රහයක් කරන්නම්. එතකොට දැන් යම් කෙනෙක් ඉඳලා අතාරින්න පුළුවන් ආනාපාන සතිය නම් සෝතාපන්න වුණානි කියලා. උනම් පාස්සිනි කියලා. දැන් එවැනි එකක් නෙවෙයි මේ විග්‍රහය කරන්නේ. ආනාපාන සතිය කියන කතාව පටන් ගන්නුම ඉද බික්කවේ බික්කු මේ සස්නේ මහාන කියනකොට අෂ්ටාර්ය පුද්ගලයන්ගෙන් පළවෙනි කෙනා ඉඳ. සෝතාපන්න කෙනාට ඉස්සෙල්ලා කෙනෙක් ඉන්නවනේ අෂ්ටාර්ය කියනකොට. මාර්ගයේ වඩන කෙනා, මාර්ගස්ත කෙනා, මාර්ගයේ වඩන කෙනා, මාර්ගස්ත. මේ කාරණාවත් එක්ක තමයි ඉද බික්කවේ කියලා මේ සස්නේ මහාන කියන කෘත්‍ය කතා කරන්න තියෙන්නේ. එතකොට ශ්‍රද්ධාවෙන් බැස ගැනීම එක තමයි මේක පටන් ගැනීම. එතකොට ලෝකේ ඉන්න කෙනාට හැබැයි මේකට මේ විග්‍රහය තියෙනවනේ. එතකොට මේ විග්‍රහය මොකක්ද කියලා යථාභූත ඥානය උත්සාහ තමයි ලෝකේ ඉන්න කෙනාට කල්පනා කරන්න තියෙන්නේ. එතකොට මේ කල්පනා කිරීම තුළ අපි විග්‍රහයක් දෙනවා මොකද්ද? ආනාපාන සතිය තමන්ම විග්‍රහයක් කරගන්නවා. මොකද්ද මම ආනාපාන සතිය පුරුදු කරනවා. ඉතින් වැරද්දක් නෑ. අපිත් මෙහි ඉඳන් කියනවා ඕ ආනාපාන සතියට දුන්න විග්‍රහය එක ඉරියව්වක ඉඳගෙන ඔබ මේක පුරුදු කරන්න. මොකද සතිමත් බව දියුණු වෙන්න, දර්ශනා පහතබ්බා කෘත්‍යයට ඥානය දියුණු වෙන්න, එළඹ සිටි සිහිය පිහිටුව ගන්න. මේ ටික ඔබ පුරුදු වෙන. හැබැයි එතකොට අපි කියනවා ඒකට නිර්වචනයක් කරනවා ඔබ ආනාපාන සතිය මේ විදිහට පුරුදු කරන්න. පුරුදු කරන්න. ඇයි මේක කරන්නේ නැත්තේ? මේකත් පුරුදු කරන්න. ඔබ සිහියක් එපාද? ඔබට විනිශ්චයක් තියෙනවද ඔබ දර්ශනා පහතබ්බ වලින් අවබෝධ කරනවා කියන කාරණාව? ඔබට අඩුපාඩු සම්පූර්ණ වෙන්න මේ කාරණා යෙදෙන්න ඔබ පුරුදු කරන්නේ නැද්ද මේක? ඔබට සමාධියක් වඩා ගන්න කැමති නැද්ද? ඒ විචක්ෂණ සීලී බව තුළ ඔබ ධානයක් වඩිනවට කැමති නැද්ද? ඇයි ඒ ටික කරගන්න? ඉතින් ඒ සියල්ල සමාධි උපකාරී වෙන්නේ ඔබට දර්ශනා පහතබ්බ කෘත්‍යයට ලෝකයේ තුල සතිමත් බවින් ජීවිතය ගත කිරීමටත්, ජීවිතයේ යෙදීම එක ප්‍රායෝගික වීමටත්, ඒ වගේම ඔබ තුල චිත්ත සමාධිය දියුණු වීමටත්, නැවත ඔබට ආනාපාන සති කෘත්‍ය කවදා හෝ වෙන විදිහට ඒක වෙන්න කියලා ඔබට පුරුදු කරන්න කියලා අපි කියනවා ඔබ මේ විදිහට ආනාපාන සතිය පුරුදු කරන්න. ඒක ඕක තමයි කරන්න තියෙන විදිහ. හැබැයි හොඳට අහන්න ආනාපාන සතිය කියන එක තමයි පුරුදු කරන්න කියලා ඔච්චර විග්‍රහ කරේ. හැබැයි ආනාපාන සතිය කියන එක අර්ථාන්විත බව සම්මාදිට්ඨිය එකයි. හැබැයි අර ටික කරනවටත් අපි ඉතින් කතා කරන්න වෙන්නේ වෙන සතියක් කියලා නෙවෙයි. ඉතින් ඒ නිසා ආනාපාන සතිය කියලා කතා කරනවා. ඉතින් නමුත් ආනාපාන සතිය කියන ඒ නිර්වචනයේ අර්ථාන්විත බව කායනුපස්සනාවේ එක භාගයතුනදී පෙන්වීම අර්ථාන්විත වෙන්නේ ආනාපාන සතියේ වැඩුණ තැන. එතකොට කෙනෙක් කතාවක් නෙවෙයි ප්‍රතිපදාත්මකව සම්මාදිට්ඨිය එක මේක තමයි ඉතින් කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒක තමයි. ඒතකොට ඔන්න දැන් ආයි දාගන්න එපා. එහෙනම් දැන් ආනාපාන සතිය අයිති නෑනේ අපිට කියලා. නෑ මම දැන් විග්‍රහය කරා ඔබට. යම් කෙනෙක් හරි ඒ විදිහට දාගන්නවා. ඉතින් එතකොට ඔය විදිහ. ඊට පස්සේ ඒත් එක්ක එතකොට තව කියපු කාරණා එක්ක භාවනා 13 දැන් ඒ කාරණාත් එක්ක කතා කරන්න තියෙන්නේ මෙහෙමයි. ප්‍රතිපදාත්මකව කෘත්‍ය ටිකක් තමයි අපේ මහත්කම් නිර්වචන වලින් භාවනා කියලා මේ කතා කරන්න යෙදුනේ. එතකොට ඒ භාවනා කීපය කතා කරපු කාරණා ටික ප්‍රතිපදාත්මකව චින්තනයේ මෙහෙවෙන කෙනෙකු සිහිය පිහිටුවලා දකින විදිහක් මිස අමුතුවෙන් වඩන්න දෙයක් නෙවෙයි. දැන් මෙත්තානුස්සතිය, බුද්ධානුස්සතිය, ධම්මානුස්සතියත් මොකක් කිව්වත් සිහිය පිහිටුවලා ඒතන අනුස්සරණය කිරීමක් විතර අමුතුවෙන් ඉඳගෙන අය වඩන්න කතාවක් නෙවෙයි. හැබැයි සිහිය පිහිටුව ගත්තේ නැත්නම් ඒ කෘත්‍ය වෙන්නේ නැහැ. ඕකත් එහෙම තමයි. කොයි කාරණාවක් කොයිම විග්‍රහයක් එහෙම තමයි දේශනාවේ. ඥානෙ ඇති වුණ තැන එතන ඉඳන් සිහිය පිහිටුවේ නැත්නම් එකක්වත් දෙන්නේ නැහැ. ඉරියාපත පබ්බයත් එහෙමයි. එතකොට සති සම්පජඤ්ඤයත් එහෙමයි. කෝකත් එහෙමයි. පටික්කුල මනසිකාරේ ධාතු මනසිකාරේ නවසීකට මේ කාරණා සියල්ල පින්නතුනේ ප්‍රතිපදාත්මක කෘත්‍යවල. හැබැයි ඒවත් නිකන් ඔහේ වෙනව නෙවෙයි. සිහිය පිහිටුනොත් පිහිටියොත් විතරයි යතුල ඒ කාරණා වෙන්නේ. එතකොට අනුස්සර අර මෙත්ත අනුස්සතේ මහත්ය මතක් කරපු කාරණා ටිකත් ඒ විදිහමයි. ඒක සිහිය පිහිටුව තැන ඒ අනුස්සරණය තුළ සිහිය පිහිටුවවම අනුස්සරණේ බුද්ධ අනුස්සරණයක් නම් බුද්ධ අනුස්සතිය කියන කාරණාව තුළ ධම්ම අනුස්සරණයක් නම් ධම්ම අනුස්සතිය මෙත්ත අනුස්සරණයක් නම් මෙත්ත අනුස්සතිය නැත්තම් මොකද ඉතින් එතනදී නොවන එක තමයි කුසලයේ අකුසලයේ හඳුනා ගන්න නෑ. ශේකයක් පිරිනනවා කියනකොට භාවිතා බෞලිකත නොවීම නිසා පිරීම. එහෙම නැතු පුතඥ වෙත කතාවක් නෙමෙයි. ඉතින් එතකොට අර රාහුල වාද සූත්‍රය කතා කරනවා ඒ කෘත්‍ය වීම තුළ වෙන්නේ මොකද?
අර දස කියලා අපි උතුම් කරලා කතා කරන කාරණා ටික. ඉතින් ඒ කෘත්‍යම තමයි වෙන්නේ ප්‍රතිපදාත්මක. ඒක ප්‍රතිපදාත්මක ඒ කෘත්‍ය වෙන්නේ මොකද? සිහිය පිහිටුවන් ඒ කාරණා එකේදීම අනුව. ආහාර ගන්නකොට ශේක්කයට සිහිය නැත්තම් මොකක්ද වෙන්නේ? සිහිය නැහැ කියලා ශේක්කය පුතඥ වෙන්නේ නැහැ ආහාර ගන්නකොට. ඉතින් විදීම එක්ක ඒක කතා කරොත් වෙන මෙහෙම. ඉතින් ආහාර ගැනීම තුළ ඒ කාරණාවක් එක්ක යෙදුනේ නැත්තම් සිහිය පිහිටුව ගත්තේ නැත්තම් මොකද? ඒක යෙදිලා යනවා. ඉතින් හැබැයි පෘථග්ජන වීමේ දෙන්නේ නැහැ. ඒකට ඒ කාරණා එක යෙදෙන විදිහ එකයි මෙත්තානුස්සති, බුද්ධානුස්සති, ධම්මානුස්සති, පටිපල කොයික කතා කරත් ප්‍රතිපදාත්මක වෙන කෘත්‍යවල මිස එකක්වත් ඉතින් ලෝකයට අයිති නැහැ කියනකොට ඔබ අතාරින්න නෙමෙයි. ඉතින් මේක දරා ගන්න මේක තමයි කතා කරන්නේ. ඒ පින්නද මොකක් එකද ඒ කතා කරන කාරණා. මේ සියල්ල පින්නදනේ ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන කතාවත් එක්ක මේ කතා කරන්න තියෙන්නේ. බෝධිපාක්ෂික ධර්ම එක්ක. බෝධිපාක්ෂික ධර්ම එක්ක මොකක්ද වෙන්නේ? පංච උපාදානස්කන්ධය කියන කාරණා උඩු යටු කර බැලීම කෘත්‍යවල එක්ක තමයි යම් ප්‍රතිපදාත්මක ඉක්මවීමක් වෙනවා නම් වෙන්නේ. එතකොට සතිය පිහිටුවන් දැකීමක් වෙනවා කියන්නේ එතකොට සත්‍ය දකින්න චින්තනය. ඉතින් මේ විදිහේ පැති කාරණා ටිකක් තියෙනවා. ඉතින් ඒත් එක්ක තමයි ඔය කතා කර භාවනා කාරණා ටික කතා කරන්න තියෙන්නේ. එතකොට කාරණා දෙකක් කතා කරා. වෙන මොකද්ද කතා කරේ මහත්තයා ඇහුවේ? ස්වාමීන් වහන්සේ අර අස්වාස ප්‍රස්වාස කියන එකට අර්ථ දෙකක් තියෙනවද කියන එක. අස්වාස ප්‍රස්වාස කියන කාරණාවට අර්ථ දෙකක් නෑ. අස්වාස ප්‍රස්වාස කියන කාරණාව එකම අර්ථයෙන් තමයි. එතකොට අපි මතක් කර විග්‍රහය මොකක්ද අනිත් තැන? ස්වාමීන් වහන්සේ දැන් මේ සූත්‍රයේම තව පල්ලෙහාට යනකොට තියෙනවානේ අර අනිච්චානුපස්සී අස සිස්සාමිති පස සිස්සාමිති කියලා. එතකොට දැන් එතන අර අනිච්චානුපස්සී කියලා මේ ආනාපාන සති කතාවල තියෙන අර පංචකන්ධ අනිච්ච උපාද වයත්තේන අනිච්ච ඒ වගේ අර්ථයකින්නේ. ඒ වගේම අර මහ රාහුලෝවාද සූත්‍රයේ තියෙනවනේ ස්වාමීන් වහන්සේ අර නිකන් එතෙන්දී දෙන අදහස නිකන් ආශ්‍රය කළ යුතු දේ ඉවත් කළ යුතු දේ වගේ. මොකද ඒ අදහස මට ආවේ අර රාහුල වාතය සමකුට භාවනාව වඩව ඒ වගේ විස්තරයක් දෙනවනේ. අන්න ඒකෙන් මට ආරි ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් ඔව්. එහෙමයි. අන්තිමට මෙහෙමයි. භාවිතා බහුලීකතා කරන විදිය තමයි විග්‍රහයකට නිර්වචනයක් කතා කරලා තියෙන දේශනාව ඕන තැනක. එතකොට මෙතන කාරණාවට භාවිතා කර යුතු විදිය තමයි මෙතන මේ නිර්වචනය කතා කරන්නේ. හැබැයි එකම නිර්වචනයේ අර්ථ දැක්වීම දෙකක් කොතනකවත් දේශනාවේ නැහැ. එතකොට මේ කතා කරන්නේ මේ විග්‍රහයෙන් ආනාපාන සතිය විග්‍රහයෙන්. එතකොට අතන විග්‍රහය රාහුලවාද සූත්‍රයේ ඒ විග්‍රහය කතා කරන්නේ එතන ප්‍රතිපදාත්මක වෙන කෘත්‍යයත් එක්ක අනිත්‍ය සංඥාව භාවිතාවේදී වෙන විදිහක් තමයි ඒ කතා කරන්නේ. ඒතකොට අනිත්‍ය සංඥාවේදී භාවිතා වෙන කාරණා ගොඩක් තියෙනවා. අනිත්‍ය සංඥාවේදී භාවිතා වෙන කාරණා ගොඩක් තියෙනවා. එතකොට ඒ කතා කරන්නේ එතන භාවිතා වෙන විදිහ අනුව තමයි ඒ කෘත්‍යය එතනට කතා කරන්නේ. ඒ වගේම තව කෘත්‍යවල ගොඩක් කතා කරන්න තියෙනවා අනිත්‍ය සංඥාව එක්ක භාවනා. මොකද අනිත්‍ය සංඥාවනේ භාවිතා කරන්නේ. දැන් අනිත්‍ය සංඥාව භාවිතා කරනවා කියන්නේ අනිත්‍ය සංඥාව භාවිතා තුළ භාවිතා කරන කෘත්‍යවල ගොඩක් තියෙනවනේ. තව ඉන්හියා කොච්චර දේවල් කියන පංච උපාදානස්කන්ධ 23 ආකාරයක තව කාරණා තව කොච්චර දේවල් අනිත්‍ය වශයෙන් දකින්නවද? ඉතින් දුක් වශයෙන් අනාත්ම වශයෙන් කතාවක් නෙවෙයි. ඒකට ඒ භාවිතා කරන විදිහවල එක්ක තමයි ඒ කෘත්‍ය කතා කරන්නේ. ඒ සියල්ල ප්‍රතිපදාත්මක. හැබැයි එකම නිර්වචනයේට අර්ථ දෙකක් කොතනකවත් දේශනාවේ නැහැ. ඉතින් එහෙම තමයි කතා කරන්න තියෙන්නේ. භාවිතා බාහුලී කතා කරන විදිහ එක්ක තමයි අනිත්‍ය සංඥාව එක්ක ඒ විග්‍රහයක් එදෙන අනිත්‍ය අනුපස්සී විදියට හෝ තවත් විදියකට අර භාවිතා කරන විදිහ අනු විග්‍රහයක් තමයි කතා කරන්නේ. නැතු මේක එකම එතන වෙනස් විදියකට යෙදෙනවා නෙමෙයි. එහෙමයි තිරුවන් සරණයි. පැහැදිලි ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට පින් දෙන්න මගේ සද්දකෝසේ නම් වචන නැහැ. මේ කෙසේ වෙතත් ස්වාමීන් වහන්සේ මෙතෙක් රැස් කරගත් සියලුම කුසල් ඔබ වහන්සේට දෙපා වන්දනා කර පුණ්‍යානුමෝදනා කරනවා. ඒ වගේම මේ කටයුත්තට අපිට සහයෝගය දෙන මේ කොග්ගලගේ මහත්තයාත් රූපසිංහ මහත්තයාත් ඒ වගේම වයිපීද සිල්වා මහත්තයා මේ මාතුරු අපිට මේ දුන්න අවස්ථාවට සියලු මේට උපකාර කරන සියලු දෙනාටමත් පුණ්‍යානුමෝදනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. මම හිතන්නේ මේ ප්‍රශ්න අහන්න හිටිය අය මේ රෙස්පොන්ඩ් අයින් කරලා තියෙනවා. සමහර විට
විසන්දි වෙන්නත් පුළුවන්. අසරයි සයින්හන්ස ඒ විග්‍රහයත් එක්ක මට අහන්න හිතුණා දැන් මේ අපි අර එක එක මේ භාවනා ක්‍රම නැත්තම් කමඨන් ආනාපාන සතිය කියන්න පුළුවන්, සතර ඉරියව්ව වෙන්න පුළුවන්, නම් සියත් වෙන්න පුළුවන්. මේ මොන එකෙන් පටන් ගත්තත් ඒ පටන් ගැනීම කියලා කිව්වොත් කියලා හිතෙනවා. අර සෝසතෝ අස්සසති කියනකොට හුස්මෙන්නේ මේ පටන් ගන්නෙ. එතකොට ඒ ලෝකයා ඉන්න මට්ටමේදී අපිට අරමුණට අර්ථයක් එනවා. හැබැයි ඊළඟට යන්නේ අර දහම් පරියායකට. දැන් මෙතෙන්දී කතා කරගෙන ආව අනිච්ච කියන එකට. ඒතර අනිච්ච කියන එකට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු පරියායක් තියෙනවානේ. එතකොට අපි දැන් මේකත් එක්ක අර හුස්ම කියන එකට ආය අර්ථයක් දෙන්න ගියොත් ආපහු වෙතන අපි අර හුස්ම කියන එක දෙයක් කරගෙන ආපහු මේකට දාන්න යනවා වගේ නේද කියලා මට නිකන් හිතුණා. ඔව් නෑ නිකන් හිතුවනේ රයි මාත් එහෙමමයි. ප්‍රශ්න ඔහොමද දා ගන්නවා කියන්නේ. ඔව් අර ඒ තැනම ඒ කාරණාව එක්ක බලනවා හැර ওই විදිහ දාගත්තාම ඔව් නේද? ඉතින් වෙන එකක් නෙමෙයි වෙන්නේ. එතකොට අපි දැන් ආපහු අර මේ හුස්ම දෙයක් කරගෙන ඒකේ ආස්වාස කියන්නේ මේකයි, ප්‍රාස්වාස කියන්නේ මේකයි, ඒකේ අර්ථය මේකද. දැන් උදාහරණයක් විදිහට හුළඟ ඉහළ යන එකද නැත්නම් අර මොකක්ද අකුසල අයින් කරන එක, කුසල වැඩෙන එකද, ඔය වගේ අපි ආයේ විග්‍රහය අර්ථයක් දෙන්න යනවා කියලා. එතකොට ආපහු ලෝකෙටම නේද මේ අහුවෙන්නේ සායනාසෙතර වීම කියන පැත්තට යන්නේ නැතුව. එහෙමයි අපේ මහත්තයෝ තෙරුවන් සරණ. හොඳ කාරණා. මට ඔය ආනාපාන සතිය ගැන විග්‍රහ කරද්දිත් මටත් මේ ඉඳන් ඇතුලෙන් හිතෙනවා දැන් මේවා ගණීද මේ අර්ථ විග්‍රහයක් කරන්නේ ඉක්මවෙන් දෙතනට අනුගත වෙන්න කරන විග්‍රහය මේක අරන් පිහිටවන්න හදලා මේක අනිත් පැත්තට දාගනීදෝ කියලා යටින් හිතෙද්දි තමයි මේ අර විග්‍රහ කරන්න ඕනේ. විග්‍රහ කරද්දී ඕකත් කුළු ගන්න විග්‍රහ කරන්නේ. ඇත්තටම අපේ මාතෘ දීගං වස්සසන්තෝ දීගං වපස්සසන්තෝ මේ කෘත්‍ය භාග්‍යවතුන් වහන්සේ පෙන්නන්නේ කාය සංකාර කියන කාරණාව ඉක්මවන්න මිස අර අර්ථ දැක්වීමකින් මේයි කියලා කොහේ හරි හම්බ වෙන්න ලැබෙන්නේ නෙවෙයිනේ. ඇත්තම කතාව ඒක. ඇත්තම කතාව ඒක කිව්වොත් එතන වෙන කෘත්‍ය මොකක්ද? දැනුත් මේ කියවිල්ලක් කරන්න. ඉතින් මේක නැත කියන්නේ නැතුවත් බෑනේ. එතකොට අර සෝසතෝ අස්ස සති සතෝ පස්ස සති කියන කෘත්‍ය තුළ එතෙන්ට මේ මනසින් වෙන කාරණාවක් වෙන විග්‍රහයක් මනසට භාග්‍යවතුන් වහන්සේ දීලා ඒ විග්‍රහය තුළ චින්තන මෙහෙයීම තුළ මේ කාරණා දෙකක් නොවන විදිහට සතිය සිහිය කියන කාරණාව තුළ යෝනිසෝ මනසිකාර උත්පාදනයට ওই විග්‍රහය කරන්නේ. එතකොට ඒක තමයි කවුරු හරි අහනකොට ඉතින් මමත් විග්‍රහ කරන්න ඉදින්නේ පළල් කරලා මෙයයි වේ යුත්තේ කියලා ඒ එතන වෙන කෘත්‍යයට ලං වෙනවා. එතකොට ඇත්තටම අපි අර මේ විදිහට පළල් කරලා විග්‍රහ කරන්න යනකොට ඉතින් වෙන්නේ ආයෙත් ලෝකයට එන එකක්ම තමයි. ඒක නිසා තමයි අවසානට කියන්නේ මේක දැන් කරන්න හදන්න එපා. මේක දැන් පිළිටවන්න හදන්න එපා. ආනාපාන සතිය මෙයයි වෙන්න ඕනේ කියලා එපා කියලා මතක් කරන්නේ. එතකොට ඒක දැන් අපේ රවි මහත්තයා මතක් කරා වගේ ওই විදිහට තේරුම් ගන්නවා නම් ඉතින් ඒක පිළිටන්න යන්නේ නැහැ. අර කාරණා දරාගෙන ඉතින් අරකටම අනුගත වෙන්න බලනවා. එහෙමයි. නුවණින් යව කෙනෙක් නම් එක්කම සායනහසර ප්‍රශ්නයක් මතුවෙන්නේ මම හිතන්නේ අපේ සුනිල් මහත්තයා යොමු කළා දැන් අනිච්චානුපස්සී එතන ආපහු අස්සසිස්සාමීති සික්කති කියන පදයක් තියෙනවා නේද? අනේ එතෙන්දී ආයේ අපිට ගැටලුවක් එනවා මේ ආපහු ආස්වාසයට නැත්නම් ප්‍රාස්වාසයට මොකද්ද මේ තියෙන සම්බන්ධය කියලා වගේ අපේ සායනහස. එහෙමයි අපේ මහත්තයෝ. අනිත්‍යානුපස්සී එක්ක අස්සසිස්සාමිති පස්සසිස්සාමිති වෙනකොට දැන් ඒ අපි කොයි විදිහ හරි විග්‍රහයක් ගන්නවා කියමුකෝ තැනකින් අර. එතකොට ඒ විග්‍රහයේ කුළු ගැනීම මොකද්ද? අනිත්‍යානුපස්සී එක්ක නම්
ඉතින් දැන් අස්සසිස්සාමිති පස්සසිස්සාමි කියන එකට අර්ථයක් බලන්න තියෙන අනිත්‍යානුපස්සී එක. අනිත්‍යානුපස්සී එක අර්ථයක් බලනකොට ප්‍රතිපදාත්මකව දැක්මක් මිස මෙයයි දකින්න විදියක් කියලා කවමදාකවත් විග්‍රහයකට යන්න පුළුවන්ද? විග්‍රහයකට යන්න බෑ. ඉතින් මේක තමයි විග්‍රහ කරන්න තියෙන්නේ. එතකොට මුලදි කියපු කාරණාව මුලදි කිව්ව පෙන්වන කෘත්‍ය අසසිස්සාමිති පස්සාමිති කියලා පෙන්වන කෘත්‍ය ප්‍රතිපදාත්මක වීම තුල වෙන විග්‍රහය අර විදිය පෙන්වනවා. ඒ පෙන්වන විග්‍රහය මේකට සැසඳීමක් නෙවෙයි. මේ කෘත්‍ය වෙනවා කියනකොට වීමේ කෘත්‍ය පෙන්වන්න අර වෙන විග්‍රහයකින් පෙන්වනවා. එහෙමයි. ඒ කියන්නේ සයින්හස දැන් විග්‍රහයකින් පෙන්නනකොට ඒ වචන යොදන්න වෙනවා. හැබැයි අනිච්චානුපස්සී කියනකොට අර අනිච්ච සංඥා ඒ කියන්නේ ඒකෙන් එන්න ඕන ඊතර වීමක් නේ නේද? එහෙම ඊතර වීමේ කෘත්‍ය වෙලා කෘත්‍ය තුළ දැක්මක් එහෙමයි. එතකොට ආයේ දෙයක් සම්බන්ධ කරන්න විදිහක් ඇත්තෙම නැහැ. නෑ අපේ මහත්තයා එතනදී සිහිය පිහිටුව එයා දකින්න විදිය. එහෙමයි. එතකොට ඒක විග්‍රහ කරන්න ගියොත් අර පටන් ගත්ත එකට සම්බන්ධ කරලම විග්‍රහයක් වචන ටික යොදන්න වෙනවා. ඒ වුණාට ඒ අදහසේ දැන් ඒ හුස්ම කියන දෙය කියන එකේ කිසිම අදාළත්වයක් නැහැ. ඇත්තටම නැහැ. කෙටින්ම කිව්වොත් නෑ. මම ඒක ඉපදිලාම නැති ස්වභාවයක් ගැන අපි උපද්දගෙන කතා කරන්න යෑමත් වගේ සිද්ධියක්. එහෙමයි. කාය සංකාර එක්කනේ කාය සංකාර නිසා තමයි මේ ප්‍රශ්නයත් කාය සංකාර කියන කාරණාවට තමයි මේ ප්‍රශ්නේ පෙන්නලා මේ ප්‍රශ්නේම ප්‍රශ්නේ ඉක්මවන්න භාග්‍යවතුන් වහන්සේ දෙන්නේ එතනම. එහෙමයි. තෙරුවන් සරණයි අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. දැන් ස්වාමීන් වහන්සේ මේ මුලදී පටන් ගන්නකොටම කිව්වනේ ස්වාමීන් වහන්සේ අපිට ප්‍රායෝගිකව යෙදෙන්න උපකාරක කරුණු කියන්නේ කියලා ස්වාමීන් වහන්සේ. එතකොට ස්වාමීන් වහන්සේ දැන් අපි ඔය මේ කුමන හෝ සූත්‍රයක් සජ්ජායනා කරලා ඒකේ ශ්‍රුතේ නිරවුල් කරගත්තයින් පස්සේ ඒකේ තියෙන කරුණු විමසීමකටම ලක් කරනවා මේ චින්තනයකට යොමු කරනවා අපිට ඒ ගැන තියෙන දන්නා වූ දේවල් වලින් බැහැරව ඒ කියන්නේ ඒවා යෙදෙන්නේ නැති වෙන විදියට දැන් මට පුරුදු සූත්‍රයක් ගත්තොත් අර කිස්මින්නකෝ බික්කවේ සති අර සක්කාය දිට්ඨි සූත්‍රයේ එතකොට එතන ද්‍රේණවංශ කියන්නේ කුමක්ද කියන එකට හිත යොමු වීමෙන් මේ කියන්නේ දැන් සුතේ නිරවුල් හින්දා ඒක සජ්ජායනා කළ පුරුදු හින්දා ඒක සිතන්ට යොමු වෙනකොට මේ යොමු වීම ඒ ප්‍රායෝගිකකරණක් වෙනවා කියන අදහසද ස්වාමීන් වහන්සේ දැන් තවත් සූත්‍රගත අර මේ චක්කු සූත්‍රයේ චක්කුම් වික්‍රා නිච්ඡං විපරිණාමයන්‍යතා භාවී කියන ඒ කරුණේ ඇස කන නාසය දිව කය මන ඒ සියලු ඒ ධර්මයන්හි ඒ ස්වභාවය ඒ සූත්‍රය සජ්ජායනා කළ පුරුදුණයන් පස්සේ ඒකේ ශ්‍රුතේ නිරවුණයන් පස්සේ ඒ කරුණ විමසන්න යෙදෙන ස්වභාවයක් නේද ස්වාමීන් වහන්සේ පැහැදිලි කරන්න යෙදුනේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි අම්මා. එහෙමයි අම්මා. ඒක භාග්‍යතුන් වහන්සේ පෙන්වන විදිහත් එක්ක ඒ කෘත්‍යයට අනුගත වෙනවා කියනකොට අසානිත්‍යයි කියන එකනේ අපි ව්‍යවහාර කරගත්තොත් අසානිත්‍යයි කියලා සදායෙන් දැකගන්න. එතකොට දැන් මේක චින්තනයේ මෙහෙවන්නේ යෙදෙනකොට ඇත්තම ඇත්ත කතාව වෙන කොහෙවත් දන්නේ නැති හැක් නෙවෙයිනේ. මේ ඇහැ කියන කාරණාව චින්තනයේ ඇතුලින් ඇවිල්ලානේ ආයි පිළිටන්න දෙයක් නැහැ. හැබැයි එතකොට නමුත් බුදු පියාණන් වහන්සේ අනිත්‍යයි කියලානේ විග්‍රහය දෙන්නේ. ඒක අනිත්‍යයි කියලා විග්‍රහය දෙන්නේ මොකටද? ඇස කියන කාරණා. එතකොට නිට්ටයයි කියලා කතා කරන්නේ කොහොමද? නිට්ටයයි කියන විග්‍රහය තියෙනවා කියන බවින්. එතකොට අපි අමුතුවෙන් තියෙනවා කියලා ගන්න දෙයක් නෑ. තියෙනවා කියන යෙදීම තුල යෙදිලා. එතකොට ඒ යෙදීම ආයේ කොහොමද වෙන්නේ කියලා බලන්න දෙයක් නෑ. හැබැයි බලන්න හොයන්න ගියාම කවදාවත් නිට්ටය කරලා කතාවක් කතා කරන්න බෑ. මම හිතන්නේ එදා අපි ඔක විග්‍රහ කරලා පෙන්නුවා. සාමාන්‍ය විදියට යෙදෙනකොට තියෙන බව යෙදෙනවා. විග්‍රහයකින් යනකොට හරියට නෝන කල්පනා කරලා විග්‍රහයකින් යනකොට මොකටද නිට්ටයයි කියලා ගන්න තියෙන්නේ මේ ඔක්කොම ලෝකේ කියවිල්ලක් ධර්මයේ කියලා තියෙන්නේ කියවිල්ල.
හැබැයි ඒ විදිහට නෝනේ චින්තනෙ මේවන්න නැතුව යනකොට සියල්ල තියනවා ඉන්න බවින් තමයි යෙදෙන්නේ. ඒකනේ සිහිය හැමතැනටම මුල යොදන්නේ. සිහිය යොදලා බලනකොට මොකද්ද මේ මුලාවක් පස්සේ යනව නේද කියලා කොයි පිටුවේද තියෙන්නේ කොයි සූත්‍රයේද තියෙන්නේ කියලා බලන්න දෙයක් නැහැ ප්‍රායෝගිකව. එතකොට ඇස අනිත්‍යයි කියනකොට පාදක වීම මොකද්ද? මේ ඇස කියන කාරණාව පාදක වෙනවා. පාදක වීම ඕකනේ. ඔය පාදක වීම වෙන නිසා තමයි ඇස අනිත්‍යයි කියන ප්‍රශ්නේ අපිටත් ඉස්මතු වෙන්නේ. ලෝකේ ඉන්න කෙනෙකුත් මේ ධර්මයේ කියන බාහිර. එතකොට ඇස නිට්ටය වශයෙන් ලෝකයට ගෝචර. එතකොට නිට්ටය වශයෙන් ගෝචර වීම අර ඇස අනිත්‍යයි කියන කාරණාව ඇහෙනකොට ඒ බව ගෝචර වෙනවා. ඉතින් ඔය වෙන නිසා ගෝචර වීම වෙන නිසා තමයි මේ පැත්තෙන් ඔය ගෝචර වීම වෙන නිසා තමයි ඒ බුදු පියාණන්සේ කියපු එකට ප්‍රශ්නේ ඉස්මතු වෙන්නේ. දැන් එහෙම එකක් කවදාවත් ගෝචර නොවෙනවා නම් ඇස කියන එකක් දන්නෙත් නැත්නම් අනිත්‍ය කියන විග්‍රහයකට කවදාවත් ඇසකුත් දන්නෙත් නැත්නම් අනිත්‍ය කියන ප්‍රශ්නේ කොහොම කල්පනා කරන්නේ? ඒකින භාගතුන්ස මේ විදිහට ධර්මයේ විග්‍රහ කරා. එතකොට ඒක ඇහෙනකොට ඔන්න මේ පැත්තෙන් දන්න විදිය ගෝචර වෙනවා. දන්න විදිය ගෝචර වෙනකොට හැබැයි එතනම විය යුතු කෘත්‍යය මොකද්ද? අර භාගතුන්ස කියප එක කල්පනා කරන්නේ යෙදෙනකොට මේ පාදක වීම. දැන් මේකනේ පාදකුනේ තමන්ගේ පැත්ත එක්ක දන්න විදියේ කරුණ. පිට බාහිර කිසි දෙයක් විග්‍රහ කරලා නැහැ නේද? බාහිර විග්‍රහ කරද්දී ආධ්‍යාත්මික පැත්ත එක්ක කතා කරන්නේ. විග්‍රහ කරලා තිය ආධ්‍යාත්මික කතාවක් නැතුව බාහිර කිසිම දෙයක් විග්‍රහ කිරීමක් නැහැනේ. ප්‍රතිපදාත්මකව කතා කරද්දී එතකොට අර කාරණාව චක්කෝ අසානිත්‍ය කියන කාරණාව කල්පනා කරන්නේ ඉදිරියට මේ පැත්තේ පාදක වීමක් තියෙනවා. පාදක වීම මොකද්ද? පාදකුණා කියනකොට නිත්‍ය දෙයක් පාදකුන්නේ නැහැනේ. පාදක වීමයි නිත්‍යයි. නිත්‍ය දෙයක් පාදකුණා කියලා ගන්න එපා. අපි බැලුවා නේද කොහොමද නිත්‍ය වෙන්නේ ඇස කියලා. නිත්‍යව කතා කරන්න බෑ. පාදක වීමයි නිත්‍ය වීම. හොඳට තේරුම් ගන්න මේක. නිත්‍ය නිසා පාදකුණා නෙවෙයි භාග්‍යතුන් වහන්සේ අසානිත්‍යයි නිසා අසානිත්‍යයි කියලා කියනකොට ඒක චින්තනය මෙහෙවන්නේ දුන්නා අපිට අසානිත්‍ය නිසායි අස නිත්‍ය නිසා ඒක පාදකුණා නෙවෙයි පාදක වීම නිසායි නිත්‍ය. ඒතකොට පාදක වීම නිත්‍ය නම් දැන් ඇත්තම ප්‍රශ්නේ ඇවිල්ලා නේද භාග්‍යතුන් වහන්සේ කියන එකත් එක්ක. භාග්‍යතුන් වහන්සේ කියන එකේ ඇත්තම ප්‍රශ්නයක් ඉස්මතු වෙලා මොකද්ද ප්‍රශ්නේ? අසානිත්‍යයි කියන එක ප්‍රශ්නයක්. කොහොමද ඒක වෙන්නේ? දැන් ඔච්චරයි භාග්‍යවතුන් වහන්සේ කියන්නේ. හැබැයි ඒත් එක තව කාරණා ටිකක් කියන. ඇසට ඔච්චරයි කියන්නේ. ඊළඟට ඇස කන නාසය දිවකය මනටත් කියන. ඕකත් අපි හොඳට බලන්න ඕනේ. දිට්ඨ විග්‍රහය දෙනකොටත් විඤ්ඤාතයටත් කියනවා. ඕකත් බලන්න ඕනේ. රූපං දිස්වා කියනකොට ධම්මඤ්ඤත්වාත් කියලාත් කියනවා. අපි ඔක්කොම කෑල්ලින් බලන්නේ. අපි හිතනවා අර විග්‍රහ කරනවනේ සමහර විට අපිත් එහෙම විග්‍රහ කරන ඇස ගැන හරියට එවුවනම් ඊටු ඒවා බලන්නේ නැහැ කියලා. පින්නතුනේ ඇස ගැන හරියට හොයනකොට චින්තන වීමේ සිහිය තිබ්බනම් යෙදෙන කාරණා හයත් එක්කම චින්තනය යෙදෙන්න ඕනේ. ඉතින් එහෙම හැබැයි හොයුවේ ඇහැ ගැන. ඒ පටන් ගත්තේ ඇහෙන්. ඒතකොට ඉක්ම වුණේ හොඳ සිහියක් තිබ්බ නිසා කාරණා කනනාසය දිවකය මන එක්ක යෙදෙන හැම කාරණාවක් එක්කම චින්තන මේමක් නිසා ඉක්ම වුණේ. ඉතින් විග්‍රහය කරන්න තියෙන්නේ ඇහැ ගැන හොයලා ඉක්ම වුණා. ඇහෙන් ඈතර වුණා. හැබැයි ඇහැ විතරක් අල්ලගෙන හිටියා නෙවෙයි. යෙදෙන හැම කාරණාවක් එක්කම යෙදුණා. දිට්ඨ හොයත් දිට්ඨේම තමයි. දිට්ඨ කියන කාරණාවන විඤ්ඤාත අතහැරලා බෑ සිහිය නෑ විඤ්ඤාත අතහැරලා. ඒ කියන්නේ දිට්ඨ කියන කාරණාවට රාමුවක් හම්බ වෙලා ඒ බව තියෙනවා. ඉතුරු ඒවා නෑ. ඉතින් ඒක විග්‍රහයට යන්නේ මොකද්ද? දිට්ඨ හේවුවොත් සුතමත විඤ්ඤාත හොයන්න නැහැ. එතකින් එතෙරුණා. ඔය විදිහට විග්‍රහය දෙන්නේ දිට්ඨ හොයනකොට මිස දිට්ඨ වලට රාමු වෙලා හොයනකොට නෙවෙයි. දිට්ඨ හරියට හොයන්නේ දුන්නා සුතමත විඤ්ඤාත කියන කාරණාවත් එක්ක සිහිය තිබිය යුතුයි. ඉතින් ඒ වගේම දැන් අසානිත්‍යය කියන විග්‍රහයක පාදක වීමක් තියෙනවා. මොකද්ද? ඇස කියන කාරණාවක පාදක වීමක් තියෙනවා. පාදක වීමක් තියෙන නිසායි නිට්ටය. නැතු ඇස නිට්ටයයි නෙවෙයි. නැත නිට්ටය කියලා කවදාවත් කියන්න බෑ. පෙන්වන්න කිව්ව කියන්න බෑනේ අපි මේවා විග්‍රහ කරගන්න. එතකොට අර කාරණාව කල්පනා කරන්නේ දෙනකොට මේ පාදක වීම කියන කාරණාව අනිත්‍ය සම්මර්ෂණය විය යුතුයි. පාදකුණ කාරණාව අනිත්‍ය සම්මර්ෂණය. පාදකුණ කාරණාව අනිත්‍ය සම්මර්ෂණය වෙනකොට දැන් ඇස අනිත්‍යයි කියන කාරණාව අයේ විග්‍රහය තියෙන්න බෑ. ඒ විග්‍රහය තියෙන්න බෑ. ඒ කුළු ගැනීමේ ප්‍රශ්නාර්ථ බව තුලයි චින්තනයේදී යුත්තේ. ඇස අනිත්‍යයි කියන කාරණා. ඒතකොට ඇස අනිත්‍යයි කියන කාරණාව චින්තන මෙහෙයීම තුල ප්‍රතිපදාත්මකව එයා තව ධර්මය අහලා තියෙනවා නම් ඒ කාරණාත් එක්ක කන අනිත්‍යයි, නාසය අනිත්‍යයි, දිව අනිත්‍යයි, මන අනිත්‍යයි කියන කාරණාවක් කියන බුදු කෙනෙක් කැලලක් කියලා නතර කරන්නේ නැහැ 60 විතර. මන අනිත්‍යයි කියන. එතකොට යම් යෙදීමක් යෙදෙනවා නම් යම් කල්පනාවක් යෙදෙනවා නම් Tamanට සිහියට එන්න ඕනේ මොකද්ද? මන අනිත් දැන් දරාගෙන තියෙනවා. හිත සෝතෝ ධම්මං සුනාතෝ සුත්තා ධම්මං ධාරති භාගය සුත්තා ධම්මං ධාරති කිව්වේ නෑනේ. මුලමෙද අග ඔක්කොම කල්යාණ මිත්‍රේ කවුරු විග්‍රහ කරනවද භාග්‍යතුන්සේ ඒ විග්‍රහය මුලමෙද අග විග්‍රහ කරලා තියෙනවනේ අර්ථ යන්ජන සහිතව. ඒතකොට මන අනිත්‍යයි කියන එකක් දරාගෙනලා තියෙන්න ඕනේ සුත්තා ධම්මං ධාරති.
කියලා. ඉතින් දැන් චින්තන මෙහෙයුමක් දුන්න චින්තන මෙහෙයුම තුළ මන අනිත්‍යයි කියලා තියෙනවා. දැන් ඒ බව ඒත් එක්ක දරා ගැනීම තුළ චින්තන මෙහෙයුම තියෙනවා. එහෙනම් මොකක් හරි කල්පනා කරනකොට මන අනිත්‍යයි කියපු එක. දැන් ඒ කුළු ගැනීම සිහිය තියෙනවා. එතකොට ඒ කුළු ගැනීම සිහිය තියෙනකොට දැන් බලන්න එතනදී කොහොම සතිමත් බවක් ඕනේද මේක. එතකොට දැන් සද්ද බද්ද ඇහෙනවනේ. ඈ දැන් කන කියන කාරණාව යෙදීම නැද්ද? එතකොට රූප අනිත්‍යයි, ශබ්ද අනිත්‍යයි, ගන්ධ අනිත්‍යයි කියලා කිව්ව කාරණා නැද්ද? එතකොට කන කියන කාරණාවත් එක්ක යෙදීමක් නැද්ද? ඉතින් මේ විදිහට මේ විදිහට චින්තන මෙහෙයුමක් යෙදුවනම් ආයෙ පින්නතුනි දැන් ඇස අනිත්‍යයි කියලා හොයනවත් හම්බෙයිද කියන්නේ. ඇහැකට රාමු වෙන්න පුළුවන් වෙයිද? ඇහක් කියන එක හොයලාද දැන්? දැන් මොකක්ද හෙව්වේ කියලා Tamanටවත් ප්‍රායෝගික නෑ. හැබැයි විචක්ෂණශීලී බවක් විතරයිමයි නේද? හිතිල්ලක්ම විතර. මෙන්න මේ කම්මැලි නැතුව මෙන්න මේ හිතිල්ල හරියට මේ සිහිව සතිමත් බව කෙනෙක් තුළ ප්‍රායෝගික වේදෙනවනම් එයා එක ඉරියව්වක නම් කරන වැඩක් එක්කන ආය සමාධියක් වැඩෙනවද මේ ප්‍රතිපදා විශ්මතු වෙනවද පුණ්‍ය ශක්තිය වර්ධනය වෙනවද කියන එක ආය පොතේ කොහෙද තියෙන්නේ කියලාවත් බලන්න දෙයක් නෑ. ඉතින් ඒ සත්‍යවාදී චින්තනයමයි දැන් මොකටද ගෝචර වෙන්නේ? දැන් මොකටද ආරාම වෙන්නේ? මොකටද රාම වෙන්නේ? බුදු පියාණන් කියපු විග්‍රහ ඒ රාමෝටමයි රිංගනවා වෙන්නේ. බුදු පියාණන් කියපු එකට රිංගනවා මිස ඒ බුදු පියාණන් කියීම එක රාම කරගෙන අරන් අල්ලන්නේ යාමක් වෙන්නේ නැහැ. ඒ බුදු පියාණන් කියපු එක දරා ගන්න, ඒ කුළු ගැනීම තියෙන, ඒ කුළු ගැනීම තුළ චින්තන මෙහෙයමක් තියෙන යෙදෙන විදිහ එක්ක දැන් මේ පරියයන් නම් එහෙම අසානිත්‍ය කනානිත්‍ය දිවානිත්‍ය නාසනිත්‍ය මේක මනානිත්‍ය කියලා කිව්වා. එතකොට ඒ යෙදෙන ඒ සිහිය තියෙන්න ඕනේ. ඉතින් ඒ සිහියට අර එකක් හොයලා ඇස හොයලා අවබෝධ කරා නෙමෙයි. ඉතින් ඇස තමයි හෙව්වේ. හැබැයි ඇස හෙවීම තුළ අර කාරණා චින්තන මෙහෙ වුණානේ. මෙහෙ වුණා. ඉතින් කතා කරන්න තියෙන පිටින් ඇස හොයලා මෙහෙම වුණා අනිත්‍යව හොයන්නවත් නැහැ. හැබැයි හෙවීම තුළ ඊට එහා ගියා. ඉතින් මහා ප්‍රඥාවෙත් නම් ඇත අනිත්‍යයි කියනකොට අවබෝධ කරගන්න පුළුවන්. බාහ්‍ය ධාරිතීත්‍ය දිට්ඨි මත විතරක් කියවෙන්නේ සුතමතු විඤ්ඤාත් මේකට විග්‍රහයක් කළානේ. එතකොට ඉතින් ඒ වගේ දිට්ඨි සුතමතු විඤ්ඤාතත් විග්‍රහ කරද්දී එහෙම තමයි දිට්ඨි කියන කාරණා හොයන්න චින්තන මෙහෙයීම යෙදෙනකොට යම් කල්පනාවක් යෙදෙනවා. දිට්ඨි කියන කාරණාවට අපි රාමු වෙන්නේ නෙවෙයි. බුදු පියාණන් දිට්ඨි කියන කියපු කාරණාවට අපි රින්ගන්න බලන. අපි රාමු වෙන්න බලන නිසා අපි දිට්ඨි කියලා දන්න එකට අපි රාමු නොවි. දිට්ඨි කියන කාරණාව එක්ක චින්තන මෙහෙයීමක් යෙදුණා. දැන් විඤ්ඤා මොකක් හරි චින්තන මෙහෙයීමක් තියෙනවනම් ඒ විඤ්ඤාත නැද්ද? ඒකත් තියෙනවනේ. ඉතින් සතිමුත්තා නැත්තම් විඤ්ඤාත කියන කාරණාවත් එක්ක චින්තන මෙහෙයීමක් යෙදෙන්න ඕන. මොකක් හරි දැන ගැනීමක් තියෙනවනම් ඉතින් විඤ්ඤාත වලට දුන්න විග්‍රහය. රූපන් දිස්වා හොයනවා නම් ධම්මඤ්ඤත්තා කියලා තියෙනවා. හොයනවා. දැන් බලන්න මේ විදිහට සතිමත් බවක් යෙදුණා නම් ආයි කොයි වගේ සතිමත් බවක් ඕනේද එතනම. දැන් මේ විදිහට චින්තනයක් හසුරවන්න යෙදුනොත් යෙදෙන විදිහක ප්‍රායෝගික ජීවිතේම ධර්මයේ වෙනවද කියන එක ආයි පොතින් බලන්න දෙයක් නැහැ. අනික ඒ වගේම බලන්නකො දැන් ලෝකයක් ප්‍රායෝගික වෙයිද මේත් එක්ක? කොහේ ප්‍රායෝගික වෙන්නද? ලෝකයක් හම්බ වෙනවද හම්බ වෙන්නේ නැද්ද? කතාවක් නැහැනේ. ධර්මයත් එක්ක මිදිලානේ ඉතුරු කටයුතු කියලා. ඉතින් ඔය දැන් එතනදී ඒ විදිහ වෙනකොට භාග්‍යවතුන් වහන්සේ කියපු එක කවදාකවත් මගේ පැත්තට රාමු කරගෙන හිවීමක් යෙදෙන්නේ නැහැ. ඇයි යෙදෙන විදිහ එක භාග්‍යවතුන් වහන්සේක දරා ගැනීම තුළ ප්‍රශ්නාර්ථ බවින් ඉන්නේ. ඒ චින්තන මෙහෙයීමෙන්. එතකොට යෙදෙන කාරණාව භාග්‍යවතුන් වහන්සේගේ පැත්තෙන් භාග්‍යවතුන් වහන්සේ පෙන්වන විදිහත් එක්ක චින්තන මෙහෙයීමක් යෙදිලා. ඉතින් ඒක ওই විදිහට එනකොට ඔයනි කෘත්‍යයකින් භාග්‍යවතුන් වහන්සේට නැමිලා ඉතින් චක්කුන් අනිත්‍යං සද්ධාටි අදිමුච්චති කියන එක තමයි කෘත්‍ය වෙන්නේ. එහෙමයි. තෙරුවන් සරණයි අම්මා. පැහැදිලි ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් අවසරයි, මහාචාර්යතුමාගෙන් උත් අවසරයි. සියලු දෙනාටම මේ ධර්ම මාර්ගයේ යාමට ශක්තිය ධෛර්ය ලැබේවා, සුබලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ස්වාමීන් වහන්සේ දැන් අද කරපු දේශනාවේදී ප්‍රතිපදාත්මකව ධර්මය තුළ ප්‍රායෝගික වීමට කොහොමද අනුගත වෙන්නේ කියලා පොඩක් තවදුරටත් පැහැදිලි කරලා දෙන්නේ නම් ස්වාමීන් වහන්සේට බෙහෙවින් කුසල්වත් වෙනවා. ස්වාමීන් වහන්සේට මම নমස්කාර කරනවා. නිදුක් නිරෝගී සුවය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ ප්‍රශ්නේ අහන ඉතින් තමන් ඉතින් අර ධර්මරාගයත් කියදෙන ප්‍රශ්න තමයි අහන්නේ. නමුත් ඔකට ඍජු උත්තරයක් දෙන්න බෑ. නමුත් කාරණාවක් එක්ක උත්තරයක් පෙන්වන්න පුළුවන්. මොකද භාග්‍යවතුන් වහන්සේත් කොහොමවත් මේ විදිහේ අනුගත විය යුත්තේ කියලා කියන්නේ නැහැ. එතකොට එහෙම කතා කරනවා නම්
අනුගත විය යුත්තේ මොකටද කියලා කතා කරලා සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා ආජීව, සම්මා වායාම කියලා මේ විදිහට කතා කරා. වෙන්නේ කොහොමද කියලා කතා කරන කාරණාවක් එක තමයි කතා කරන්නේ. මම පොඩි කාරණාවක් කියන්නම්, නොවන විදිහක් කියන්නම්. නොවන විදිය වීම ඒක කොහොමද විය යුත්තේ කියන එක තමයි තමා තුළ විය යුතු චින්තනය. ඉතින් එතකින් අනුගත වුණා වෙන එක තමයි වෙන්නේ. එතකොට අනුගත වෙන්නේ මෙහිමයි කියලා කියන්නේ. නොවිය යුත්තේ මොකක්ද කියලා පොදු මුළු මහත් ධර්මස්කන්ධයක පොදුවෙන් කතා කළොත් භාග්‍යවතුන් වහන්සේගේ යම් කිව්ව විග්‍රහයක් ඇද්ද? යම් පෙන්වූ විග්‍රහයක් ඇද්ද? ඒ විග්‍රහයක් කල්යාණ මිත්‍රයන් වහන්සේ කෙනෙක් කවුරු හෝ දේශනා කරනකොට ඒ කාරණාව මුලදී කතා කරනවා. කතා කරලා ඒකට පළල් කරලා විග්‍රහ කරනවා යම් කාරණාවලින් පෙන්න. එතකොට තමන් කොතනක දීවත් මේ ධර්මයේ ඇසීමේදී අනුගත වෙන්න නම් තමන් කොතනින්වත් අර මූලික කරගත්ත විග්‍රහයෙන් ඉක්මෙන්න එපා. විග්‍රහයෙන් ඉක්මලා අර අර්ථ විශ්ලේෂණය එක්ක යන්න එපා. විග්‍රහය තුල පිහිටලා අනුව කල්පනාවේ යෙදෙන අර්ථ විශ්ලේෂණය කරමින් කරන ඒ විග්‍රහ නොවන විදිහෙන් වෙන විදිහෙන් විග්‍රහ කරන විදිහ එක චින්තන මෙහෙම. හැබැයි අතනින් ඉක්මෙන්නේ නැහැ. ඉතින් මේක එක කෘත්‍යයක් ඔය ධර්මයේ ඇසීමේදී ඒ වගේම Taman දරාගත්ත කාරණාවක් චින්තන මෙහෙමදී කොතනකවත් භාග්‍යවතුන් වහන්සේගේ දහම් පරයයක් ගන්නකොට ජීවිත යෙදීම වූ මොකක් හෝ එක යෙදෙනවා නම් ජීවිත යෙදීම කියනකොට භාග්‍යවතුන් වහන්සේගේ පැත්තෙන් සෙවීමේදී ජීවිත යෙදීම ප්‍රායෝගික වෙනවා මිස කොතනකවත් ජීවිත යෙදීමෙන් භාග්‍යවතුන් වහන්සේ කිව්වේ ඒක ප්‍රායෝගික කරගන්න එපා. ජීවිත යෙදීමෙන් භාග්‍යවතුන් වහන්සේ කියපු එක ප්‍රායෝගික කරගෙන හොයන්න හදන්න එපා. භාග්‍යවතුන් වහන්සේ කියපු කාරණා චින්තන මේවන්න. ඒ කාරණාව Taman සිහියෙන් එකතු කරගත්තා නම් ඒ එකතු කර ගැනීම තුල ආයි අමුතුවෙන් කරන්න දෙයක් නැහැ. මේ පැත්තෙන්ම පාදක වෙනවා. පාදක වෙනවා කියන්නේ මොකක්ද? තමන් ඒ චින්තන මෙහෙයීම තුළ ඒ විග්‍රහයට මේ පැත්තේ තමන් දන්න එක පාදක වෙනවා. එතකොට ඒ පාදක වීම ආය අමුතුවෙන් ගන්න දෙයක් නෑ. එතකොට ඒ පාදක වීම අනිත්‍ය සම්මර්ෂණේ වෙන එක වෙනවා. තමන් චින්තන මෙහෙයීම තුළ කල්පනා වේදෙනවා. ඒ වගේම භාග්‍යවතුන් වහන්සේ කියපු යම් විග්‍රහයක් ඇද්ද? ඒ විග්‍රහය කල්පනා කිරීම තුළ තමන් බලන්න තමන් කරන කල්පනාව තුළ තමන් දැන් යම් මොකක් අපි මෙහෙම හිතමු දිට්ඨ කියන දකින්නවා කියන එක කල්පනා දකින්නවා කියන්නේ මොකද්ද කියන කල්පනාව දකින්නවා කියන එක මොකද්ද කියලා කරන කල්පනාව තුළ තමන් කියනවා නම් ඉස්සෙල්ලම දකින්නවා කියලා එක දන්නේ නැහැ දකින්නවා කියන එකට විග්‍රහයක් නැහැ මේක ක්‍රියාවක් නේ කියලා හැබැයි දකින්නවා කියන එක දැනගත්ත විදිහක් තියෙනව නේද දැන් දකින්නවා කියන එක දැනගත්ත විදිහක් නෑ දැනගත්ත විදිහක් තියෙනවා දැන් විඤ්ඤාත කියන කම ඒකේ ඒවන් රූපන් දිස්වා කියනකොට ඒ ජීවිතේ මොකක් හරි දකින්නවා ඇසෙනවා පෙන්නවා දැනගන්නවා ඉතින් මේ හඳුනා ගන්න මේවත් එක්කනේ කතා කරන්නේ මේ මොයේ කාරණා එක තමයි බුදු පියාණන්සේ නොඑක් විග්‍රහ කරලා තියෙන්නේ පංච උපාදානස්කන්ධය කතා කරන්න තියෙන්නේ ඔය කාරණා එක්කමයි යෝගකරණීය කතා කරන්න තියෙන්නේ ඔය කරණීය කාරණා එක්කමයි දුක පිරිසින් දකින්නවා කියනකොට දුකනේ හොයන්නේ දුක කියන්නේ මොකද්ද මොකක් හෝ යෙදීමක් ඇද්ද දුකක්. ඉතින් මේක තමයි යෝගකරණීය කරන්න තියෙන්නේ. ඒකෝට ඒ යෙදෙන යෙදීම මොකක් හෝ යෙදීමක් ඇද්ද කියනකොට මොකක් හෝ යෙදීමක් යෙදෙනවා කියනකොට පංච උපාදානස්කන්ධය කතා කරන්නේ. බුදු පියාණන් සිකියෝ පරියායෙන් හොයන්න යෙදෙනකොට චින්තන මෙහෙයීම තුළ ඒ කාරණාව හොයන්න යෙදීම තුළ තමන්ගේ පැත්තේ පාදක වීමක් තියෙනවා. ඒ පාදක වීම අරන් ඒක එක හොයන්න යන්නේ නැතුව භාග්‍යවතුන් වහන්සේ කියන එක හොයන්න යෙදෙනවා. හොයන්න යෙදෙනකොට බලන්න තමන් කරන කල්පනාව තුළ ඇත්තටම භාග්‍යවතුන් වහන්සේ කියන එක කල්පනා කරනවාද කියලා. තමන් දිට්ඨ කියන කාරණාව එක්කනවනේ දකින්නවා කියන එක කල්පනා කරනවාද කියලා හොඳට බලන්න. හිත කල්පනා කරනකොට කල්පනා කරන්න ඕන දේ හිතනවාද කියලා බලන්න. ඒ වගේම යමක් හිතනකොට තව භාග්‍යවතුන් වහන්සේ තව කියලා තියෙනවා පල්ලහැට විග්‍රහය. ඒ විග්‍රහයක් දරාගෙනලද බලන්න කැලලක් නැද. ඒ විග්‍රහයක් දරාගෙනලා නම් කොහොමදත් ලෝකේ පැත්තට කොටු වීමක් වෙන්නේ නැහැ. චින්තන මෙහෙයීමකින් ඉක්මීමක්ම තමයි වෙන්නේ. එතකොට කොතනකවත් දිට්ඨ තුලට දිට්ඨ කියනකොට විග්‍රහයක් නැහැනේ ක්‍රියාවක් මේ කියන එක පටන් ගද්දිවත් හොයන්නේ ඉස්මතු වෙන්නේ නැහැ. ඉතින් ඒවනේ ඉස්මතු වීමක් කරනවා ඒක දැන් විඤ්ඤාත නෙවෙයිද? රූපන් දිස්වා හොයනකොට සතිමුට්ටා වෙන්නේ කොහොමද කියලා හොයනකොට දැන් මොකක් හරි විග්‍රහයක් එදෙනවා නම් ධම්මඤ්ඤත්වා නෙවෙයිද? දැන් ඉතින් හොයන්න තියෙනවානේ. දැන් චින්තන මෙහෙයීමක් තියෙනවා. මේත් එක්ක චින්තන මෙහෙයනකොට භාග්‍යතුන් කියන ප්‍රතිපදාවක් නිස්මතු වෙන්නේ. ඉතින් ඒ කුසල ඡන්දේනේ වැඩින්නේ. ඉතින් ඒ විදිහ තමයි කොයි විග්‍රහයත් එක්ක
ඒ වගේම අතීතනවන්නගේ මේ විග්‍රහයක කතා කරත් මෙහෙම. කොයි විග්‍රහයක ජීවිතයේදීම කියලා කතා කරනකොට කොහොමදාකවත් කොතනකවත් නිත්‍ය වශයෙන් විග්‍රහයක් දෙන්න බෑ. අපි මේව කතා කරා. නිත්‍ය වශයෙන් විග්‍රහ නිත්‍ය වෙන්නේ මොකක් නිසාද? පාදක වීම නිසා. මිට විග්‍රහයකින් නිත්‍ය වශයෙන් දෙන්න බෑ. හැබැයි බුදු පියාණන්සේ කියන කාරණා අපි විග්‍රහයකින් හම්බෙන්නේ නැහැ කියනකොට දැන් ඒ බුදු පියාණන්සේ කියන ඒවත් නිත්‍ය කරගෙන මේ විග්‍රහයකින් ගිහිල්ලා. පාදක නොවන කාරණාත් විග්‍රහයකින් නිත්‍ය කරගන්න ගිහිල්ලා. ඉතින් එවැනි කාරණා නොවීම එක චින්තන මෙහෙයීමක් වෙනකොට. ඉතින් භාග්‍යවතුන් වහන්සේ පෙන්වන ප්‍රතිපදාවට ඉස්මතු වීම ප්‍රතිපදා ඉස්මතු වීම තමයි වෙන්නේ. ඒකට මන සතිමත් බවක් තිබිය යුතුයි. මොකද අද ගොඩ දෙනෙක් විඤ්ඤාත කාරණාව අතහැරිලා. ඒක විඥානයේ කාරණාව අතහැරිලා. සියල්ල හොයනවා මන අතහැරිලා. ඉතින් මන එක්ක මඤ්ඤණාවයි ප්‍රශ්නේ, ද්වේතාවයි ප්‍රශ්නේ කියන. ඉතින් මන කියන කාරණාව අතහැරලා, දිට්ඨ වෙනකොට විඤ්ඤාතේ කාරණාව අතහැරලා, චක්කු වෙනකොට මන කාරණාව අතහැරලා. ඊළඟට ආනාපාන සතියට අනුගත වුණොත් සිහිය අතහැරලා, අර කරපු එක කල්පනාව. රූපන් දිස්වායව ධම්මඤ්ඤත්ත අතහැරලා. ඉතින් ජීවිතයේ යෙදීම තුළ යෙදීමේ කෘත්‍යම යෙදීමේ මූලාරම්භය මතයල. ඇසට විඥානේ කතාවක් නැද්ද? කනට විඥානේ කතාවක් නැද්ද? දිට්ඨ කියන කාරණාව තුළ දැනගැනීම කියන කාරණාව නැද්ද? රූපන් දිස්වා සතිමුත්තාවේ වෙනකොට ධම්ම කියන කාරණාව යෙදීම නැද්ද? ඉතින් අර කැලලක් කොටසක් හොයන්නේ දෙන්න නිසා තමයි ওই ප්‍රශ්නේ. ඇයි එකක් රාමු කරගන්න දක්ෂයි අපි. අපි දිට්ඨ වෙලා දිට්ඨ හෙව්වනම් අනිත්‍ය වල හොයන්න දෙයක් නෑ. හැබැයි දිට්ඨ හොයනකොට අනිත්‍ය යෙදෙනවනම් හොයන්නේ නැද්ද? අනිත්‍යව යෙදීම තුළ භාග්‍යවතුන් වහන්සේ අනිත්‍ය හොයන්න නෑ නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේ කියපු පරයය මුලමදාක දරාගෙන චින්තනයක් මෙහෙවන්නේ අනිත්‍යව යෙදෙන්න පුළුවන්. යෙදෙන්න බෑ. මොකක්වත් යෙදෙන්න බෑ. කොහොමදත් යෙදෙන්න බෑනේ එතකොට. බලන්න පිටේ වෙන කොටු කිරීමක් කරලානේ ධර්මයේ දේශනා කරලා තියෙන. භාග්‍යවතුන් වහන්සේ කොටු වෙනවා හැරෙන්න අවබෝධ කරන්න බෑවත් විචක්ෂණේ නෑවත් මුකුත් කල්පනා කරන්න නෑවත් කියලා කියන්න බෑනේ. විග්‍රහයක්වත් කියන්න බෑනේ. ඉතින් එහෙමයි ඒ විදිහට තමා අපි ඉතින් අනුගත වෙන්න බලන්න ඕනේ. එහෙමයි තෙරුවන් සරණයි. එහෙමයි ස්වාමීන් වහන්සේ ඒක නම් හොඳටම තේරුණා. ඒ ප්‍රශ්නෙම්ම තව එකක් අහන්න තියුණා. ඒකත් විසඳුණා කියලා මට හිතුණා. පංච උපාදානස්කන්ධේ යෝගේ කරණය කරන්නේ කෙසේද කියලා එක පොඩක් පහදලා දෙන්න කියන එකත් මේ තුලින්ම මට හිතන්නේ අවබෝධ වුණා කියලා මට හිතුනේ. මේ සොයිනාන්සෙට බෙහෙවින් කුසලත් වේවා, නිදුක් නිරෝගී සුවය ලැබේවා. තෙරුවන් සරණයි. එමන අද දවසේ අපේ මේ ඇත්තටම අවුරුද්දක් සම්මතයේදී අවුරුද්දක් ආරම්භ වෙන දවස. ඒක සම්මතයේ මිසක් වෙන මං හිතන්නේ වැදගත්කමක් නැහැ. අපි හැමෝම ප්‍රාර්ථනා කරමු මේ ලැබුවා වුණ අවසරේ තව තවත් අපේ තියෙන මේ වැරදි දෘෂ්ටීන් අයින් වෙලා බුදුරජාණන් වහන්සේ පෙන්නන ඒ දහමට අනුගත වෙන්නම අවස්ථාව ලැබෙන, තව තවත් අපිට ඒ දහම් කරුණ අහන්න ලැබෙන ඒ නවසරක් වේවා කියලා සම්දෙනාටම ප්‍රාර්ථනා කරමු. ඉතින් විශේෂයෙන් සිහිපත් කරනවා අපිට මේ නාලිකාව පවත්වාගෙන යන්න උදව් කරන පිරිසක් ඉන්නවා. එතුමන්ලටත් ඒ වගේම සායනහන්සේට ආරාධනා කරපු ඒවයිපි සිල්වා, නිහාරූපසිංහ මහත්මයා වගේ අය ඒ සියලුම දෙනාට ඒ වගේම මේ ප්‍රශ්න අහගෙන ඉන්න සහභාගී වෙන සියලුම දෙනාටත් ඔවුන්ගේ පවුල් වලට ඒ වගේම මියගේ ඥාතීන් යම් කෙනෙක් ඉන්නවා නම් ඔවුන්ටත් මේ රැස් කරපු පින් අනුමෝදන් වෙලා නිදුක් නිරෝගී භාවය ලැබිලා ඒ සැමටම මේ ලැබුණ ක්ෂණ සම්පත්තියෙන් ප්‍රයෝජනයක් ගන්න අපිට අහන්න ලැබුණේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ දහම තව තවත් නිරවුල් වෙලා ඉන් ප්‍රයෝජනයක් කරගෙන මේ සසර දුක නිවා කරන මාර්ගයකට අනුගත වෙන්නම අපිට අවශ්‍ය ශක්තිය, ධෛර්යය, අවස්ථාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අපිට මේ දහම පෙන්වලා දෙන අපේ ස්වාමින් වහන්සේ අවසරයි කොග්මඩුවේ සද්දා විමල ස්වාමින් වහන්සේටත් නිරෝගී භාවය ලැබෙන්න, තවදුරටත් මේ වගේ දහම් කරුණු අපිට පහදලා දෙන්න අවශ්‍ය ශක්තිය, ධෛර්යය ලැබෙන්න, ඒ වගේම උතුම් ධර්ම අවබෝධයේ පිණිසම හේතු වාසනා වෙන්න කියලා අපි හැමෝම රැස් කරගත්තු පින් අනුමෝදන් කරමු. තෙරුවන් සරණයි සායනහන්ස. වහන්සේට යමු වෙනවා අද වැඩසටහන අවසන් කරන්න. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි මහත්මයා. හොඳයි එහෙමනම්
අද දිනත් ඔබ අප සියලු දෙනා විසින් ඉතින් නව වසරක් ආරම්භයේදී මොනෝනත් රවි මහත්තයා කිව්වාගේ සම්මතියෙන් ඉතින් ඒ කාරණාවක් සිද්ධ වුණා. ඉතින් ඒ කාරණාව එක්ක අපි ධර්මයේ එකයි අද මේ අවුරුද්ද ආරම්භ කරේ, දවස් ආරම්භ කරේ. ඉතින් ඒ නිසා ඒ කාරණාත් එක්ක සතුටු වෙලා තවත් කාරණාවක් කියනවනම් පින්තුනි මම ධර්මයේ ඔබත් එක්ක කතා කරන අවස්ථාවේ මම සූත්‍රයක දේශනා ඉතින් කිරීමට නොයා මේ උපකාර කරුණු කියන්නේ ඔබ බොහෝ පිරිසක් මේ එකතු වෙලා ඉන්න බොහෝ පිරිසක් බොහෝ ධර්මයේ දරාගත්ත සූත්‍ර දරාගත්ත මේකට අනුගත වීමේ කෘත්‍ය කොහොමද වෙන්නේ කියන කෘත්‍යයත් එක්ක බලාපොරොත්තුෙන් තමයි ගොඩ දෙනෙක් හැම කාරණාවක් එක්කම ඉන්නේ. එතකොට ඉතින් ඒකට උපකාරී වෙන අනුගත නොවීමේ කෘත්‍යවල ටික තමයි මම කතා කර ඔබට මූලික බුද්ධ වචනයෙන් පෙන්වන්න හදන්නේ. එතකොට අපිට කොහොමද අනුගත වෙන්නේ කියන ප්‍රශ්නය නොවන විදිහට ඒ කාරණා ඇසීමෙන් දරා ගැනීමෙන් යුතු විචක්ෂණශීලී බවින්ම අනුගත වීමේ කෘත්‍ය වෙන විදිහට. ඉතින් මම හිතනවා ඔබට ඒක මහත් උපකාරයක් වෙනවා ඇති කියලා. නමුත් පින්නතුන ඔබ අහන ප්‍රශ්නේ එක්ක තමයි ගැඹුරට කාරණාවක් කතා කරන්නේ. මෙහෙම ගැඹුරක් තියෙනවා ධර්මයේ කියලා කාරණාවක් අල්ලගෙන කවමදාකවත් කල්යන මිත්‍රට අර්ථ විග්‍රහයක් කරන්න බෑ. එහෙම කරන්න පුළුවන්. ඉතින් සූත්‍රයක කාරණාවක් මේ කතා මුල් කරගෙන කතා කරනවා නම් ඒ විදිහට කතා කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔබේ පැත්තෙනුත් යෙදෙන ඒ දක්ෂතාවය මත තමයි මෙහෙනුත් මොකක් හරි ගැඹුරින් කාරණා විග්‍රහ වෙන්නේ. ඉතින් ඒක ඔබටත් අයිති කාරණාවක් මේ පැත්ත සමව යන කාරණාවක්. එතකොට ඉතින් ඒකේ විදිහට විය යුතුයි කියන එකත් මතක් කරනවා. ඉතින් ඒ විදිහට අපි ධර්මයේ කතා කරලා අද දිනත් උතුම් විදිහට බුද්ධ වචනේම ධර්මයේ කතා කරලා බොහෝ කුසල රැස් කරගන්නට යෙදුණා. ඉතින් ඒ රැස් කරගත්තා වූ සියලු කුසල සම්භාර ධර්මයන් ශාසනය ආරක්ෂා කරන්නා වූ සතරවරන් දෙවියන් ඇතුළු පින් කැමැති දෙවි දේවතාවුන්ට අනුමෝදන් කරමි වෙත්තා කියලා සාදු කියලා දෙවියන්ට පින් අනුමෝදනා කරමු. ඒ වගේම අපි සියලු දෙනා විසින් රැස් කරගත්තා වූ සියලු කුසල සම්භාර ධර්මයන් හේතුවෙන්ද ඒ සියලු කුසල සම්භාර ධර්මයන් මුල් වෙලා ඉතින් මේ ධර්ම දේශනාව ඔබත් මමත් එකතු වෙලා මේ විදිහේ කුසල සම්භාර ධර්මයන් රැස් කරගන්නට යෙදෙන අවස්ථාව සැලසුන අපේ වයිපී සිල්වා මහත්තයාත් ඒ වගේම නිහල් රූපසිංහ මහත්තයාත් ඒ වගේම ප්‍රොෆෙසර් රවි කොග්ගලගේ මහත්මයා ඇතුළු ඉතින් මේ තිදෙන ඇතුළු පවුලේ සියලු දෙනාටත් ඔබ පින්වත් සියලු දෙනාටත් මේ ලැබුවා වූ නව වසර උදා වූ නව වසරේ පුණ්‍යවන්ත නව වසරක් විදිහට උදාපත්ව තව තවත් ධර්මයේ තුලට අනුගතව ඒ ධර්මයේ එක්ක සිතින් කයින් වචනයෙන් ප්‍රතිපත්තිමේ වශයෙන් ධර්මයේ ජීවිතයට ලං කරගෙන පුරුදු කරගෙන ඒ පුණ්‍ය ශක්තිය වර්ධනය කරගෙන දහමින් සැනසෙන්නම අප්‍රමාදී වෙන ඉඩ ප්‍රස්තාව සැලසෙන පුණ්‍යවන්ත වසරක්ම වේවායි කියලා හැමදෙනාටම නැවත ආශිර්වාද කරනවා අදිෂ්ඨාන කරගමු. හැමදෙනාටම තෙරුවන් සරණයි.